උතුම් වූ තෙරුවන්ට නමස්කාර වේවා, දෙවියන්ට පින් සිදු වේවා. වැඩමවා ධර්මාසනයේ වැඩ සිටින වත්තල වැලිකඩමුල්ල ශ්‍රී අභය මහා විහාරාධීශ්වර පෙරූපවාහිනී ගුවන් විදුලි විචිත්‍ර ධර්මදේශක අති ගෞරවනීය අපේ කල්යාණ මිත්‍රෝත්තම අවසරයි නම කියන්නට කැලණිය ශාසන වංශ ගෞරවනීය හාමුදුරුවන් වහන්සේගෙන් අද මේ මහා පින්කම සිද්ධ කරන අපේ මේ ස්ථානයේ සභාපතිතුමා ඇතුළු ශ්‍රද්ධාවන්ත ගුණවන්ත කාරුණික සත්පුරුෂ පින්වතුනි, අගලවත්ත මේ විවිධ සේවා සමූපකාර සමිතිය නැත්තම් මේ ස්ථානයේ වාර්ෂිකව නොයෙක් නොයෙක් පින්කම් සිද්ධ කරනවා. අපි අපේ සභාපතිතුමා ඇතුළු මේ පින්වන්ත පිරිසගේ ප්‍රධානත්වයෙන් මූලිකත්වයෙන්. ඉතින් මෙතුමා අපිට ආරාධනා කරා විහාරස්ථානයට ගිහිල්ලා, හාමුදුරුවනේ මේ සැරේ ධර්ම දේශනාවක් පවත්වන්නට ඕනි. ඒ සඳහා අපිට සුදුසු ස්වාමීන් වහන්සේ නමක් වැඩම කරවලා දෙන්නට කියලා අපිට මතක් කර ආරාධනා කළා. ඒ අනුව බොහෝම ගෞරවයෙන් මේ ලංකාවේ ඉන්නවානේ ගොඩාක් හාමුදුරුවරු ධර්ම දේශනා කරන බණ කියන. ඉතින් ඒ අතරින් මම හිතනවා අද මේ ස්ථානයට වැඩම කරන්නට යෙදුනේ විශිෂ්ටම දේශකයාණන් වහන්සේ, බණ කියන හාමුදුරුවන් වහන්සේ නමක්, ධර්මය දේශනා කරන ස්වාමීන් වහන්සේ නමක්. ඒ තමයි අපේ කැලණිය ශාසන වංශ ගෞරවනීය හාමුදුරුවන් වහන්සේ. ඉතින් මුලින්ම අපේ සභාපතිතුමා ඇතුළු මේ පින්කම සංවිධානය කරන්නට යෙදුණු මේ ස්ථානයේ හැමදෙනා වෙනුවෙන්ම බොහෝම කරුණාවෙන් දයාවෙන් පාදාභිවන්දනයෙන් යුක්තව අපේ හාමුදුරුවන් වහන්සේ පිළිගන්නවා. අපේ පින්වතුන්ලා හඬ නගලා සාධුනාදයක් පවත්වලා හාමුදුරුවන් වහන්සේ පිළිගැනීම සිද්ධ කරන්න. ඉතින් මේ වෙලාවේදී බොහෝම කරුණාවෙන් යුක්තව ආරාධනා කර සිටිනවා අපේ සභාපතිතුමන්ට හාමුදුරුවන්ට දැහැත් වට්ටිය පිළිගන්වලා මේ ධර්ම දේශනාව සඳහා ආරාධනා කරන හැටියට කවුරුත් සාධුනාද පවත්වමු. හොඳයි, සාධුකාරය පවත්වන්න. නමස්කාරය කියන්න පන්සිල් සමාදන් වෙන්න. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි, ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි, තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි.. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාධුකාරයක් පවත්වන්න. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. බද්දියා තේ භන්තේ ආවට්ඨනී මායා ප්‍රියා තේ භන්තේ ආවට්ඨනී මායා කල්‍යාණි තේ භන්තේ ආවට්ඨනී මායා තී. අපි සමරවීර ශ්‍රී වර්ධනාරාමාධිපති විචිත්‍ර භානි අපේ සහෝදර පණ්ඩිත මාතටෙල්ලේ විනීත ස්වාමීන්ද්‍රයන් වහන්සේගෙන් අවසරයි. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත ගුණවන්ත සත්පුරුෂ පින්වත්නි, සමුපකාර සමිතියේ සියලුම දෙනා එකතු පාදා වෙමින් අද දවසේ උදාරතර පින්කමක් සිද්ධ කරන මොහොත. දැන් හැමෝගෙම සූදානම ලොව්තුරා ශාන්තිනායක අමාමෑණී බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ උතුම් බණ පදයක් ශ්‍රවණය කරන්නට. සාම්ප්‍රදායිකව ධර්ම දේශනාවක් සිද්ධ කරන්නට කලින් දේශකයන් වහන්සේලා දහම් අවවාද දෙනවා. බණ අහන්නේ කොහොමද? බණේ තියෙන වැදගත්කම මොකද්ද? බණ අහපුවම ඔබට ලැබෙන ප්‍රයෝජන මොනවද? ඒ කරුණු රාශියක් මේ අතන්ට අහන්නට ලැබෙනවා. හැබැයි මේ වස් කාලේ ඉවර වෙලා බොහොම ටික කාලයක් නිසා මං ආයි අමුතුවෙන් දහම් අවවාද දෙන්න කල්පනාවක් නෑ. පුංචි සිහිපත් කිරීම් කිහිපයක් පමණක් මතක් කරනවා. පළවෙනිම එක, බණ නොතේරෙන වයසේ දරුවන්ගෙන් වන බාධා වැඩිහිටියෝ වළක්වා ගන්න ඕනේ. පුංචි දරුවෝ මේ වගේ තැන්වලට ආවහම කරදර කරනවානේ. නිසා තමන්ගේ දරුවෝ අන් අයගේ බණ ඇසීමට බාධා කරනවා නම් කරුණා කරලා ඔයත් ඒක වළක්ව ගන්න ඕනේ. බොහෝ දෙනෙක්ට බණ ඇසීමට ඉඩ ප්‍රස්තාව සලසා දෙමින්. එක බණක් හරියට ඇහුවොත් කල්ප 9ක් සැප ලැබෙනවා. බණට බාධා කරොත් ඒ විදිහටම කල්ප 9ක් දුකටපත් වෙනවා. එනිසා මේ වටිනාකම තේරුම් අරගෙන කටයුතු කරන්න ඕනේ. දෙවැනි කාරණය තමයි ඔය ඇත්තෝ ළඟ තියෙන ජංගම දුරකථනය නිහඬ කරගන්න ඕනේ. ඒකත් දැන් ටිකක් කරදරයක් බණපලට. මේ ජංගම දුරකථනය නිහඬ කරගන්න. ඒකට කියනවා සයිලන්ට් කරනවා කියලා. සමහරු හෑන්ඩ් ෆෝන් පාවිච්චි කරාට ඒක දන්නේ නෑ. ඒ නිසා සයිලන්ට් කරන්න දන්නේ නැති අය දැන් පැයකට ෆෝන් එක ඕෆ් කරන්න. ඕෆ් කරන්නත් දන්නේ නැත්තම් බැටරිය ගලවලා සාක්කුවේ දාගන්න, බණ ඉවර වුණාම ආයි හයි කරගන්න. හරිනේ. නැත්තම් ඕක බණ ඉවර වෙනකන් කීන් කීන් ගගා වදිනවා, කාටවත් බණ අහන්න වෙන්නේ නෑ. ඒ නිසා ඔන්න දෙවෙනි අවවාදය. තුන්වෙනි එක තමයි ඇවිදින හිටගෙන බණ අහන්න සූදානම් වෙන අය බොහොම සංවරව වාඩි වෙන්න. මං එහෙම සංවර වෙන්නේ නැත්තන්ට බණ කියන හාමුදුරු කෙනෙක්. දැන් ලංකාවේ තියෙනවනේ කානු වල ඉඳන් බණ අහනවා, තාප්ප උඩ ඉඳන් බණ අහනවා, හිටගෙන බණ අහනවා, කුඩ ඉහලගෙන බණ අහනවා. මං ඒ සංස්කෘතිය කෙනෙක් නෙවෙයි. මං බුදුහාමුදුරුවන්ගේ ශිෂ්‍ය පුත්‍රයෙක්. බුදුහාමුදුරුවෝ විනය නීති පනවලා දෙනවා. මහණෙනි හිටගෙන ඉන්න මිනිස්සුන්ට බණ කියන්න එපා. මහණෙනි නිදාගෙන ඉන්න මිනිස්සුන්ට බණ කියන්න එපා. තුවක්කුවක් අතේ තියන් ඉන්න මිනිහට බණ කියන්න එපා. කුඩයක් ඉහලගෙන ඉන්න මිනිහට බණ කියන්න එපා. බුදුහාමුදුරුවන්ගේ නීති මාලාවක් තියෙනවා. නිසා බොහොම ගෞරවයෙන් ඔය ඇත්තෝ දහම් ගෞරවය ඇතිව පහසු ඉරියව්වකින් වාඩි වෙලා බණ අහන්න ඕනේ. දැන් නම් බිත්ති කොන් අල්ල ගන්න බෑ. උපාසක අම්මලා වේලාසනේ ඇවිල්ලා අල්ලගෙන මැද හරි කමක් නෑ පහසුවෙන් ඉඳ ගන්න. හේත්තු වෙලා බණ ඇහුවට කිසිම ප්‍රශ්නයක් නෑ. දැන් ඒකත් කියන්න එපා. සමහර හාමුදුරුවෝ බයිනව නේද හේත්තු වෙලා බණ අහද්දි. මං බයින්නේ නෑ. මං නම් කියන්නේ හොඳට පහසුවෙන් ඉඳ ගන්න. ඔය හේත්තු වෙලා අර පුටු වල ඉඳගෙන බණ අහන්නේ කවුද? සසරේ හොඳට ඉඳ ගන්න ආසන පූජා කරපු අය. ඇඳි පුටු පූජා කළා පේන්නේ නැද්ද? සනීපෙට ඉඳගෙන ඉන්නවා. ආයෙ ඉතින් මං පැය දෙක තුනක් බණ කිව්වත් ඔය ඇත්තෝ අහනවා හොඳට. මැද ඉන්නේ කවුද? ලෝභකමට බංකු පූජා කරලා ආයි හේත්තු වෙන්න හම්බ වෙන්නේ නෑ. නිසා තව පැය භාගයක් විතර යද්දි ඔය මැද ඉන්න උදවිය ඉසෙඩ් අකුරට පයින් ගැහුවා වගේ ඇද වෙනවා. ඊට පස්සේ මගේ මූණ දිහා බලන් කල්පනා කරන ඉවර නැද්ද? ඉවර නැද්ද? හොඳට හේත්තු වෙන්න. ආසනයක වැඩි හිටියෝ ඉඳ ගන්න ප්‍රශ්නයක් නෑ. බණ අහන්න ඕනේ අරමුණකින්. කොහොමද බණ අහන්නේ? ඇස් දෙකම කන් දෙකම මුළු හිතම යොදලා සංවරව බණ ඇහුවොත් ඔය ඇත්තන්ට මේකෙන් ලැබෙන්නේ වාසිය. බණ කියලා ඉවර වෙද්දි පින්වත්නි මට පිරිකර ටික හම්බ වෙනවා. ඔය ඇත්තන්ට මොනවද හම්බ වෙන්නේ? ආර්ථික වශයෙන් මොකක්වත් නෑ නේද? ඒ නිසා මේ කාලේ අපතේ යවා ගන්න එපා. මේ කාලෙන් උපරිම ප්‍රයෝජනයක් අරගෙන සසරට මොනවා හරි ටිකක් එකතු කරගන්න. මං ඔය ඇත්තන්ට කියන්නද මේ කාලය තුල ඔබයි මමයි ලබන සම්පත. බණ කියන වෙලාවේ පින්වත්නි මගේ හිතට රාගය, ද්වේෂය, මෝහය එන්නේ නෑ. මම මේ ධර්ම මනසිකාරය තුලයි බණ කියන්නේ. ඒ කියන්නේ මං වඩන්නේ නිවන් මඟ. ඔය ඇත්තොත් දක්ෂ වුණොත් එක හිතින් මේ බණ ටික අහන්න ඔය ඇත්තන්ගේ හිතට රාගය, ද්වේෂය, මෝහය එන්නේ නෑ. ඒ කියන්නේ ඔය ඇත්තෝ වඩන්නෙත් නිවන් මඟ. මේ බණ කීමත් බණ ඇසීමත් දෙකම විමුක්තියට මාර්ගයක්. එහෙනම් හොඳට බණ ටිකක් අහමු. දැන් බණ අහන වෙලාව. අද මේ ධර්ම දේශනාවේ මාතෘකාව අංගුත්තර නිකායේ චතුක්ක නිපාතයේ සූත්‍රයක් ඇසුරින්. මේ සූත්‍රයේ නම පින්වත්නි භද්දිය සූත්‍රය. භද්දිය කියලා කියන්නේ කුමාරයෙක්. ලිච්ඡවි කුමාරයෙක්. ඔය තෝ අහලා ඇති නේද ලිච්ඡවීන් ගැන? බුදුහාමුදුරුවෝ මොකද්ද කියලා තියෙන්නේ ලිච්ඡවීන් ගැන? දෙවිවරු ඇස් දෙකට දැකලා නැත්තම් ලිච්ඡවීන් දිහා බලන්න කිව්වා. ඇයි ඒ? ලිච්ඡවීන් කියන්නේ එච්චරටම ලස්සන පිරිසක්. ඒ ලස්සන ලිච්ඡවි කුමාරයා තමයි බුදුහාමුදුරුවෝ දකින්න ආවේ භද්දිය නම. හැබැයි මතක තියාගන්න ලිච්ඡවීන්ට වැඩිය අපේ බුදුහාමුදුරුවෝ ලස්සනයි. බණ පොතේ එක තැනක කියනවා ලිච්ඡවීන්ගේ නගරයේ සැණකෙළියා ලිච්ඡවි ගැහැණු පිරිමි. රතු පාට, නිල් පාට, කොළ පාට, කහ පාට, පාට පාට ඇඳුම් ඇඳලා සැනකිලි භූමියේ ඉන්නවා. බුදුහාමුදුරුවෝ තනි පාට කාසාය වස්ත්‍රය ඇඳලා ඒ සැනකිලි භූමියෙම පැත්තක ඉන්නවා. අර ඔක්කොටම වැඩිය කැපිලා පේන්නේ බුදුහාමුදුරුවන්ට. ඇයි ලස්සනයි? වච්චගොත්ත කියන බමුණා බුදුහාමුදුරුවෝ ළඟට ඇවිල්ලා හෘදයාංගම අවංකවම හරි ලස්සන වර්ණනාවක් කළා. මොකද්ද කිව්වේ? බුදුහාමුදුරනේ ඔබ වහන්සේ සරත් කාලේ හොඳට පැහිච්ච ඩෙබර ගෙඩියක් වගේ කිව්වා. නේද? සරත් කාලේ හොඳට පැහිච්ච ඩෙබර ගෙඩියක් වගේ කිව්වා. බලන්නකො මේ පළවලට සමාන කිරීම ඉස්සරත් තිබිලා තියෙනවා. දැනුත් මං දැකලා තියෙනවා ඔය කෙල්ලෝ කොල්ලෝ යාළු වුණාම මගේ කැකිරි පළුව කොමඩු ගෙඩිය කියලා කියනවා නේද? ගස්වල ගෙඩි සමාන කරලා කියනවානේ. මේ මනුස්සයත් කිව්වේ ඒකයි, ඔබ වහන්සේ හොඳට පැහිච්ච ඩෙබර ගෙඩියක් වගේ. එච්චරට බුදුහාමුදුරුවෝ ලස්සන. තව හිටියා පිංගියානි කියලා. පිංගියානිත් කියනවා බුදුහාමුදුරන්ට ලිච්ඡවීන් මැද්දේ ඉඳිද්දී පදුමං යථා කෝක නදං සුගන්ධං පාතෝසියා පුල්ල මවීත ගන්ධං අංගී රසං පස්ස විරෝචමානං තපංච මාදිච්ච මිවන් තලික්කේ. උදයේ පිපුණහම කෝකනද කියන නෙළුම් මල වතුරෙන් උඩට ඇවිල්ලා හාත්පසම සුවඳයි ලස්සනයි. අහස්තලේ තෙද පතුරන සූර්යයා බබලපුවාම ඊට වැඩි ආලෝකයක් කොහෙවත් නෑ. බුදුහාමුදුරුවොත් එහෙමයි. මීට වැඩිය ලස්සනක් ලෝකෙ කොහෙන්ද? බුදුහාමුදුරුවෝ දිහාම බලන් ඉන්න කියනවා. එනිසා මේ බුදුහාමුදුරන්ගේ ලස්සන ලිච්ඡවීන්ටත් එහා ගිය එකක්. අර බද්දිය බුදුහාමුදුරුවෝ ළඟට ඇවිල්ලා වැඳලා බුදුහාමුදුරන්ගේ පැත්තකින් ඉඳගෙන කියනවා සුතං මේතං භන්තේ. ඇහෙන දෙයක් තියෙනවා බුදුහාමුදුරනේ. ඒ කියන්නේ මේ ඕපදූපයක් කියන්න යන්නේ. ඇහෙන දෙයක් තියෙනවා. බුදුහාමුදුරුවෝ මොකද්ද? මේ හැමතැනම මිනිස්සු කතා වෙනවා බුදුහාමුදුරන්ට ආවර්තනීය මායාවක් තියෙනවා. බුදුහාමුදුරුවෝ ඒ මායාවෙන් මිනිස්සු කරකෝලා ළඟට ගන්නවලු. බුදුහාමුදුරුවෝ ළඟට මිනිහෙක් ආපුවම ආ ඉතින් ඒ මිනිහා වෙන කිසිම ශාස්තෘවරයෙක් දිහා හැරිලවත් බලන්නේ නෑ. ඔබ වහන්සේ මායාකාරයෙක් කියලා එළියේ මිනිස්සු දොස් කියනවා. මට දැනගන්න ඕනේ ඇත්තද බොරුද ඔබ වහන්සේට එහෙම මායාවක් තියෙනවද කියලා. මොකද අපි කැමති නෑ භාග්‍යවතුන් වහන්සේට අභූතයෙන් චෝදනා කරන්න. බලන්නකො ඉස්සර මිනිස්සු කොච්චර විවෘතද. ඕක නේද පින්වත්නි වෙන්න ඕනේ. දැන් ඔය ඇත්තන්ට වුණත් කවුරු හරි ස්වාමීන් වහන්සේ නමක් ගැන කවුරු හරි අඩුපාඩුවක් කිව්වහම ඔය ඇත්තෝ කරන්න ඕනේ ඍජුවම ගිහිල්ලා ඒ හාමුදුරන්ගෙන් අහන එකද, හතර වටේ ගමේ ඉන්න ඔක්කොම උන් එක්ක අරයා මෙහෙමලු මෙහෙමලු කිය කිය යන එකද? මොකද්ද කරන්න ඕනේ? මං නම් හිතනවා ඍජුකම මිනිස් ගතිය කියන්නේ ගිහිල්ලා අහන එක. අපේ හාමුදුරනේ ඇහෙන දෙයක් තියෙන ඔබ වහන්සේ ගැන මෙහෙමයි කියලා කියන ඇත්තද බොරුද? අපිත් කැමති නෑනේ ඔබ වහන්සේට අභූතෙන් චෝදනා කරන්න. ඒ නිසා ඔබ වහන්සේ මේක කියන්න අපිට. ඔක තමයි හරිම ක්‍රමය. බුදුහාමුදුරන්ගෙන් අහපුවහම ඔබ වහන්සේට ඔය කියන ආවර්තනීය මායාවක්, ඒ කියන්නේ මිනිස්සු රවට්ටා ගැනීමේ බලයක් තියෙනවද කියලා බුදුහාමුදුරුවෝ ඒකට ඔව් කිව්වෙත් නෑ, නෑ කිව්වෙත් නෑ. මොකද්ද බුදුහාමුදුරුවෝ කිව්වේ? බද්දිය. කවුරුත් කියපු පළියට දෙයක් විශ්වාස කරන්න යන්න එපා. අඩුම ගානේ අම්මා කිව්වා, තාත්තා කිව්වා, ගුරුවරයා කියලාවත් කිසිම දෙයක් විශ්වාස කරන්න එපා. බද්දිය පරම්පරාවෙන් ආවා කියලා කිසිම දෙයක් විශ්වාස කරන්නත් එපා. පොත්පත්වල තිබ්බා කියලා කිසිම දෙයක් විශ්වාස කරන්නත් එපා. මේක මෙහෙම වෙන්න පුළුවන් කියලා විශ්වාස කරන්නත් එපා. නීතියට, න්‍යායට, තර්කයට ගැලපෙනවා කියලා විශ්වාස කරන්නත් එපා. අපි අදහන ආගමේ අපේ ශාස්තෘවරයා කියලා තියෙනවා කියලා විශ්වාස කරන්නත් එපා. බද්දිය එහෙම විශ්වාස කළොත් කවදා හරි ඒ දේවල් වරදින්න පුළුවන්. දැන් ඔය ඇත්තෝ නිකන් හිතන්නකෝ. මෙච්චර කාලයක් ඔය ඇත්තෝ හැමදේම තීරණය කළේ ඔහොම නේද? පොත්පත්වල කිව්වා. අපේ ආගමෙන් ඉගැන්නුවා. අපේ ගුරුවරු මෙහෙම කිව්වා. අම්මා තාත්තා අපිට මෙහෙම කිව්වා. පරම්පරාවෙන් පැවතගෙන ආවේ මෙහෙමයි. මුතුන් මිත්තෝ කළේ මෙහෙමයි. අපේ දේශපාලන පක්ෂයෙන් අපිට කිව්වේ මෙහෙම. ඔහොමනේ ඔය ඇත්තෝ කටයුතු කළේ. බුදුහාමුදුරුවෝ කියනවා බද්දිය ඔය එකක් අනුවත් කටයුතු කරන්න එපා. මම ඔයත්සන්ට උදාහරණයක් දෙකක් කියන්නම්. මං ඊයේ පෙරේදා කැලණි විහාරේ හවස් වරුවක වැඩ ඉන්න වෙලාවේ මළුවේ ඉඳගෙන බලාගෙන ඉන්නවා මිනිස්සු පුද පූජා කරනවා. උපාසක අම්මලා වගේ බිම වැල්ලේ පත්තු කරනවා පහන්. මං හිමින් හිමින් ලං වෙලා ඇහුවා මොකද මේ බිම පහන් පත්තු කරන්නේ? දැන් අපි සාමාන්‍යයෙන් බුදුවරයෙක්ට අපේ ඉන මට්ටමටත් වැඩිය ඉහළින් මේ පූජාවන් තියන්නේ ගෞරවය පිණිස. ඉතින් මං ඇහුවා මොකද මේ බිම පත්තු කරන්න පහන්? ස්වාමීන් වහන්සේ අපි පුංචි කාලේ ඉඳන් ඉතින් කැලණි එනවා. ඒ කාලේ අපිත් දැකලා තියෙනවා බිම පහන් පත්තු කරනවා. ඉතින් මාත් පත්තු කරා කිව්වා. මේ කියන්නේ 1980 ගණන් වල 90 ගණන් වල 2000 මුල් කාලේ කැලණි විහාරේ එක පහන් වැටයි තිබ්බේ. පහන් මදි නිසා වැඩිපුර පත්තු කරන මිනිස්සු මොකද කළේ? බිම පත්තු කළා. දැන් 2025 වෙද්දි කැලණි විහාරේ දෙපැත්තෙන් පහන් 1000 ගස් දෙකක් තියෙනවා. පහන් වැටවල් වල පහන් ඉතුරු වෙලා තියෙද්දි බිම වැල්ලේ පත්තු කරනවා නම් ඒකට කියන්නේ මෝඩකම කියලා. මතක තියාගන්න. එනිසා බුදුහාමුදුරන්ගේ ධර්මය විස්තර කරද්දී අටුවාවේ බුද්ධඝෝෂ හාමුදුරුවෝ කියනවා ශ්‍රද්ධාවට ප්‍රඥාව එකතු කරේ නැත්තම් පින්කම් නාමයෙන් ගොන්කම් කරනවා කියලා. අද ගොඩක් ඔයත්තන්ට තේරෙන්නේ නැද්ද පින්කම් කියලා ගොන්කම් කරන ඇත්තෝ බිහි වෙලා කියලා. ඇයි? ශ්‍රද්ධාව විතරයි ප්‍රඥාව නෑ. ප්‍රඥාවත් එකතු කරන්න ඕනේ. එහෙම නැතුව පරම්පරාවෙන් ආවා කියලා කරන දේවල් යම් දවසක වැරදි වෙන්න පුළුවන්. මේ ලෝකේ මිනිස්සුන්ට ශාස්තෘවරයෙක් නිවැරදිම මඟ පෙන්නුවා නම් ඒ පෙන්නුවේ බුදුරජාණන් වහන්සේ. පොත්පත් වලින් ඉගෙන ගන්න එපා කිව්වා. යම් යම් අය කියන දේවල් වලින් කරුණු තීරණය කරන්න එපා කිව්වා. ඔළුවට මනසට තේරිච්ච පළියට යම් යම් දේ තීරණය කරන්නත් එපා කිව්වා. පරම්පරාවෙන් ආවා කියලා තීරණය කරන්නත් එපා කිව්වා. දැන් පරම්පරාවෙන් එන දේවලුත් සමහර වෙලාවට ටිකක් අප්සෙට්. කෝවිලක් තිබ්බා. කෝවිලේ හිටියා පූසාරියෙක්. මේ පූසාරියා පින්වත්නි හවසට පූජාව ලෑස්ති කරලා නාන්න යනවා. මොකද පිරිසිදුව පූජාව තියන්න එපා. ඒකට එයා නාලා ඇවිල්ලා පූජාව තියන්න බලද්දි අල්ලපු ගෙදර පූසා පැනලා පූජාව පෙරලලා. දවසක් වුණා දෙකක් වුණා පූසාරියා බැලුවා වැඩේ හරියන්නේ නෑ. මේ පූසා හැමදාම පෙරලනවනේ පූජාව. පහුවෙන්දා ඉඳන් මොකද කළේ? හවස් වෙද්දි පූසා අල්ලලා ගැට ගහනවා කණුවක. ඊට පස්සේ හදනවා පූජාව, නානවා, නාලා ඇවිල්ලා පූජාව තියලා පූසා ලිහලා අරිනවා රෑ වෙද්දි. හැමදාම දැන් ඔය වැඩේ කරනවා. හැන්දෑවේ 4-5 වෙද්දි පූසා ගැට ගහනවා, පූජාව හදනවා, නානවා, නාලා ඇවිල්ලා පූජාව තියලා පූසා ලිහලා අරිනවා. කාලයක් යද්දි පින්වත්නි පූසාරියා මලා. දැන් කෝවිලේ අධිපතියා පූසාරියාගේ පුතා. පුතත් පොඩි කාලේ ඉඳන් දැක්කනේ තාත්තා 4-5 වෙද්දි පූසා ගැට ගහනවා කණුවේ. ඊට පස්සේ පූජාව හදනවා, නාන්න යනවා, ඇවිල්ලා පූජාව තියනවා, ඊට පස්සේ පූසා ලිහලා අරිනවා. කොල්ලා හිතුවා මේකත් පූජාවේ කොටසක් කියලා. පහුවෙන්දා ඉඳන් ඒකත් අර පූසා අල්ලලා බඳිනවා කණුවේ. ඕම වැඩේ යද්දි කාලයක් පූසා මලා. පූසා මලහම මේ පුතා මොකද කළේ? කොහෙන්දෝ මන් දන්නේ තඩි බලල් තඩියෙක් ගෙනල්ලා කණ්ඩ දිදි කෝවිලේ හදලා හවස් වෙද්දි ඌව බඳිනවා කණුවේ. හත් දෙයියනේ දැන් ප්‍රශ්නේ ඉවරයිනේ පූසා මලහම. පරම්පරාවෙන් ආපු ගොන්කම් කරන්න ගියාම ඔහොම තමයි. අර්ථයක් දන්නේ නෑ, තේරුමක් දන්නේ නෑ. දැන් ඔයත්තන්ට මේ ටික අහද්දි හිතෙන්න පුළුවන් එහෙනම් ඉතින් මොකද්ද මේ හාල්ලා කියන්නේ? හිතෙනව නේද? අම්මා තාත්තා කියන ඒවා කරන්නත් එපාලු, බුදුහාමුදුරුවෝ කිව්වා කියලා කරන්නත් එපාලු, පොතපතේ තියෙන ඒවා කරන්නත් එපා, න්‍යායට තර්කයට ගැලපුණා කියලා කරන්න. මොකද්ද අපිට කරන්න කියන්නේ? බද්දියත් ඇහුවා. බුදුහාමුදුරනේ එහෙනම් දෙයක් කරන්නද එපාද කියලා තීරණය කරන්නේ කොහොමද? බුදුහාමුදුරුවෝ කිව්වා නිර්ණායක හතරයි. මේ මතුගම අද මේ ශාලාවට එකතු වෙලා බණ අහන හැමෝම මතක තියාගන්න අද ඉඳන් ජීවිතේ ඕනෑම දෙයක් කරන්න කලින් මෙන්න මේ මාතෘකා හතරට ගලප ගලපා හිතන්ඩ. හොඳ උත්තරයක් ලැබෙනවා නම් කරන්න, නැත්තම් අයිනකට දාන්න. මොනවද නිර්ණායක හතර, මාතෘකා හතර? පළවෙනි එක, දෙයක් කරන්න කලින් බද්දිය හිතන්න මේක හොඳද නරකද, සාවද්‍යද නිරවද්‍යද, මේ හරි දෙයක්ද වැරදි දෙයක්ද. එහෙම හිතපු ගමන් හිතෙනවා නම් මේවා වැරදි දේවල් අතාරින්න බද්දිය, කරන්න එපා. හැබැයි මේක හොඳ දෙයක්, කාට වුණත් යහපතක් මේකෙන් සිද්ධ කරන්න කිව්ව බය නැතුව. මොකද්ද එහෙනම් පළවෙනි එක? මේක හරිද වැරදිද? දෙක, මේක කුසල්ද අකුසල්ද? කුසල් කියන්නේ මොනවද? නිවනට ලං කරන ඒවා. බෞද්ධයන්ගේ පරම අරමුණ නිවනනේ. ඒ නිවනට ලං කරන ඒවා කුසල්, නිවනින් ඈත් කරන ඒවා මොනවද? අකුසල්. කුසල්ද අකුසල්ද? කුසල් නම් කරන්න, අකුසල් නම් ඈත් කරන්න. තුන්වෙනි මාතෘකාව. බුදුහාමුදුරුවෝ කියනවා මේ දේවල් දීර්ඝ කාලයක් එක දිගට කරගෙන කරගෙන ආවොත් මට වෙන්නේ හොඳක්ද නරකක්ද? මේ දේවල් දිගින් දිගටම කළොත් මට වෙන්නේ හොඳක් කියලා හිතෙනවා නම් කරන්න බද්දිය, ප්‍රශ්නයක් නෑ. හැබැයි මේ දේ දිගු කාලයක් කරගෙන කරගෙන ආවොත් මට වෙන්නේ නරකක් කියලා හිතෙනවා නම් අතාරින්න කිව්වා. ඊළඟට හතරවෙනි එක කිව්වා මං මේ කරන දේවල් වලට සමාජයේ ඉන්න විඤ්ඤූන් නුවණැත්තෝ සිල්වතුන් ගරහයිද නැද්ද? මේ කරන දේවල් මෙහෙම කරගෙන යන්න ගියොත් මට වැඩිහිටියෝ නුවණැත්තෝ දොස් කියයි, අතෑරලා දාන්න. නෑ නෑ, ඒගොල්ලෝ මට ප්‍රශංසා කරයි, වැඩේ කරගෙන යන්න කිව්වා. ඔන්න මාතෘකා හතර. කියමුද බලන්න. පළවෙනි එක මොකද්ද? හොඳද නරකද? දෙවෙනි එක කුසල්ද අකුසල්ද? තුන්වෙනි එක දීර්ඝ කාලයක් කරාම ලැබෙන උත්තරේ යහපත්ද අයහපත්ද? හතරවෙනි එක සමාජයේ ඉන්න නුවණැත්තෝ මේකට ගරහනවද නැද්ද? බද්දිය කිව්වා තව ටිකක් විස්තර කරන්න ඕන. බුදුහාමුදුරුවෝ අහනවා මෙහෙම. ඔන්න දැන් මේ ටික හොඳට ඔළුවට දාගන්න. බද්දිය මොකද්ද හිතන්නේ ලෝභය ගැන? ලෝභය හොඳ දෙයක්ද බද්දිය නරක දෙයක්ද? එතකොට කියනවා ලෝභය කියන්නේ නරක දෙයක්. ලෝභය කුසලයක්ද අකුසලයක්ද? අකුසලයක්. ලෝභය කියන්නේ දිගු කාලයක් වඩපුහම යහපතක් ගේන දෙයක්ද අයහපතක් ගේන දෙයක්ද? අයහපතක් ගේන දෙයක්. ලෝභය කියන එකට සමාජයේ ඉන්න නුවණැත්තෝ ගරහනවද නැද්ද? ගරහන. එහෙනම් ලෝභය කියන්නේ අයින් කරන්න ඕන දෙයක්. බද්දිය ඕවා පොත්පත් වලින් හොයන්න දෙයක් නෑ. බුදුහාමුදුරුවෝ කියනකන් ඉන්න ඕනේ නෑ. අම්මා තාත්තා කියනකන් ඉන්න ඕනෙත් නෑ. න්‍යායට තර්කයට ගලපන්න ඕනෙත් නෑ. හේතු සාධක ඇතුව ඔප්පු කරන්න ඕනෙත් නෑ. මනුස්සනේ බද්දිය, මනසින් උසස්නේ. ඒ මනසෙන් හිතුවහම මේ කරුණු හතරට අනුව මේක නරකයි කියලා හිතෙනවා නම් අයින් කරලම දාන්න. ඔය ඇත්තන්ගෙන් මං අහන ප්‍රශ්නයක් තියෙනවද ලෝභය ඔය ඇත්තෝ ගාව? ඈ? තියෙනවද? ලෝභය නැති අය අත උස්සන්න බලන්න. මං ගාව ලෝභය නෑ හාමුදුරනේ. කවුරුත් නෑනේ. නෑ මං ගාවත් තියෙනවා. බණ කියන මං ගාවත් තියෙනවා. මං දැන් අද උදේ මේ මතුගම බණට එන්නේ පන්සලේ දොරවල් ඔක්කොම වහලා යතුරු කැරැල්ල සාක්කුවේ දාගෙන. ලෝභකම් තියෙනවා. සමහරු හිතන් ඉන්නවා පින්වත්නි ඔය හාමුදුරුවෝ මහණ වෙද්දි කෙස් කපද්දිම රහත් වෙනවා කියලා. විශේෂයෙන් 2000න් පස්සේ ඉපදිච්ච උන්. උන් කියනවා හාමුදුරුවන්ට අතහරින්න අතහරින්න නේද? Facebook එකේ දැකලා තියෙනවා නේ. අපිට ඔක්කොම අතහරින්න කිය කිය මේගොල්ලෝ විඳින සැප. එහෙමනේ කියන්නේ. මේ මෝඩයෝ තේරුම් ගන්න ඕනේ බුදුහාමුදුරන්ගේ ධර්මය තුල අතහරින්න කියන්නේ හිතින් ගතින් නෙවෙයි. ගතින් පාවිච්චි කරාට කමක් නෑ, හිතින් අතහැර ගන්න කියන දහමක් බුද්ධ ආගම. කොහෙවත් කියලා නෑ ගිහි මිනිස්සුන්ටවත් පැවිද්දන්ටවත් තියෙන වස්තුව අතහරින්න කියලා. අනේ ඔය ඇත්තෝ හරියට බණ අහන්න. බුදුවරු ඔය ඇත්තන්ට මොකද්ද කියන්නේ? හොඳට සල්ලි හම්බ කරන්න, ගේ හදන්න, ලස්සනට ඉන්න, වාහනයක් ගන්න පුළුවන් නම් ගන්න, ගේ AC කරන්න පුළුවන් නම් AC කරන්න, පුළුවන් තරම් ජීවිත කාලේ සැප සම්පත් විඳින්න. මනුස්සයෝ වෙච්ච ජීවිතේ දුකෙන් ඉන්න එපා, සතුටින්ම ඉන්න. හැබැයි දවසක හිතට දීලා තියන්න අදහස මේ ඔක්කොම දාලා යන්න වෙනවා කියන එක. ඒ කියන්නේ බුද්ධ ආගම කියන්නේ භෞතික වස්තු අතහැරීමක් නෙවෙයි. ඒ භෞතික වස්තුත් එක්ක තියෙන සිතුවිලි සමුදාය අතහැරීම. භික්ෂූන් වහන්සේලාට කිව්වෙත් ඔය ටික. අනේපිඬු සිටුතුමා කෝටි 54ක් වියදම් කරලා ලස්සන පන්සලක් හැදුවා. බුදුහාමුදුරුවෝ හිටපු කාමරයට දාපු කාපට් එක විතරක් කහවණු ලක්ෂයක්. වටිනා මැණික් ගල් ගෙනල්ලා දොරවල් අහුවල ජනෙල් පඩිවල ඔබ්බවලා හැම කාමරයකටම නිල් මැණික් ගලක් එල්ලුවා. මොකටද? ඒ කාලේ කරන්ට් එක නෑනේ, හඳ එළිය වැටුනහම ආලෝකය ගන්න. කෝටි 54ක් කහවණු. බුදුහාමුදුරුවෝ කිව්වා අද අපි ඔක්කොම අතෑරපු අය අනේ අපිට එපා කියලා. නෑ, උන්වහන්සේ අතපැම්මක් කරලා බාරගත්තා. භික්ෂුන් වහන්සේලාට කියනවා මහණෙනි සුවසේ වැඩ ඉන්න. සියල්ල අතාරින්න ගතින් නෙමෙයි හිතින්. එනිසා දායකයෝ වැරදියට තේරුම් ගන්න එපා. අතාරින්න කියන්නේ මේ හැම දෙයක්ම අතාරින්න කියන එක නෙමෙයි. භෞතිකව නෙවෙයි අතහැරිය යුත්තේ සිතුවිලි වශයෙන්. ඒම හැමදේම අතහැරියහම භෞතික වශයෙන් නිවන් දකිනව නම් අපිට කලින් නිවන් දකින්න ඕනේ අර ඉන්දියාවේ හෙළුවැල්ලෙන් ඉන්න නිගණ්ඨයෝ. උපාසකම්මලා දඹදිව ගියාම දැකලා ඇතිනේ. නිගණ්ඨ උන් ඇඟේ තියෙන වස්ත්‍රෙත් අතහැරලා උන් නිවන් දකින්න ඕනේ අපිට කලින්. එදා සියල්ල අතහැරියා කියලා නිවන් හම්බ වෙන්නේ නෑ, සිතුවිලි බැම්මයි කඩන්න ඕනේ. මේව හරියට තේරුම් ගන්න බණ අහනවා කියන්නේ ඒකයි. ලෝභය කියන එක අපි හැමෝම ගාව තියෙනවා. ඕක නැති වෙන්න කාලයක් යනවා. මහණ වුණා කියලා එක දවසින් නැති වෙන්නේ නෑ. බුදුහාමුදුරුවෝ ඒකයි කිව්වේ තෝක තෝකං කනේ කනේ, හැමතිස්සෙම ටික ටික. හැමතිස්සෙම ටික ටික ලෝභකම් නැති කරන්න තමයි ඔය ඇත්තෝ දන් දෙන්නේ. එහෙම දීලා දීලා දාන පාරමී, දාන උපපාරමී, දාන පරමත්ත පාරමී පිරුවහම දවසක් එනවා මුත්‍ති හැම දෙයින්ම නිදහස් වෙනවා. අනාලයෝ තියෙන ආසාවල් අඩු වෙලා යනවා. තංහක්කයෝ තණ්හාව ක්ෂය වෙනවා. එදාට කියනවා මොකක් කියලාද? නිබ්බානං, නිවන් දැක්කා කියලා. සා ලෝභකම් හැබැයි ඉතින් ඔය ලෝභකම් ඕනෑට වැඩිය වැඩි වුණාමනේ ප්‍රශ්නේ. අපේ අතේ දාගෙන ඉන්න මුද්දට අපි ආසයි, ඒක ප්‍රශ්නයක් නෑ. හැබැයි අල්ලපු කෙනාගේ අතේ තියෙන මුද්දටත් ආස හිතුනොත් තමයි ප්‍රශ්නේ. ඊට පස්සේ ඇඟිලි කපලා ඕවා ගන්න යනවා, නැත්තම් ඒ මිනිහා මරලා හරි මේක අයිති කරගන්න යනවා. අද ලෝභය ලෝකෙටම ප්‍රශ්නයක් වෙලා නැද්ද? අපි ඔය එදිනෙදා හිතන ලෝභකම් ගැන නෙවෙයි, එතනින් එහාටත් ගිහිල්ලා ලෝභය කියන එක හරි බරපතලයි. 2025 ඊයේ පෙරේදා ගම් වතුර ආවා. ඊට කලින් ඔයත්තන්ට මතක ඇති 2017 ආවා මහ ගම් වතුර. මං ඒ කාලේ කොළොන්නාවේ වැඩ හිටියේ. ගම් වතුර බැහැගෙන යන කාලේ මහත්තයෙක් ඇවිල්ලා මා එක්ක කතා කර කර ඉන්න ගමන් හරිම කලකිරීමෙන් කිව්වා, හාමුදුරුවනේ ගම් වතුර නිසායි මං දැනගත්තේ මං කසාද බැඳලා ඉන්නේ යක්ෂණියක් කියලා. මං ඇහුවා ඇයි මහත්තයෝ කියලා. එතුමා කියනවා නෑ අපේ ගෙදර යට තට්ටුව සම්පූර්ණයෙන්ම වතුරෙන් යට වෙලා අපි හිටියේ උඩ තට්ටුවේ. හමුදාවෙන් කන්ඩ දුන්නේ. අපිට පේනවා හාමුදුරුවනේ ගෙවල් වල වහල පාවෙනවා, අල්මාරි පාවෙනවා, බඩු මුට්ටු පාවෙනවා, මිනිස්සු මැරිලා, සත්තු මැරිලා පාවෙනවා. මිනිස්සුන්ට මහා දරුණු අපරාධ වෙලා. ඒ වෙලාවෙත් අපේ නෝනා උඩ තට්ටුවේ ඉඳන් අහසට අත් දෙක දික් කරගෙන කෑ ගහනවලු, තව වැහපන්, තව වැහපන්, මුන් ඔක්කොම මූදටම පලයන් කියලා. මං ඇහුවා නෝනාට පිස්සුද? අර මහත්තයා කියනවා නෑ ඒකනේ යක්ෂණියක් කිව්වේ. අපේ ගෑණි කියනවලු මුන් ඔක්කොම මූදට ගහන් ගියාම වතුර ටික බැස්සහම ඉඩම් ටික අපේ කියලා. ඇයි අර ගේ වටේ ඉන්නේ නෑයෝ ටික එක ඉඩමේ ගෙවල් හදලා තියෙන්නේ. ගෑනු කෙනා කියනවලු මුන් ඔක්කොම මුහුදට ගියොත් වතුර බැස්සහම ඉඩම් ටික අපේ කියලා. ඔම් බලන්නකො බරපතල විදිහට ලෝභ සහගත සිත් මිනිසුන්ට ඇවිල්ලා. ඔය එකක්. අද ලෝකේ රටවල් රටවල් අතර යුද්ධ හදලා සමහර රටවල් ආයුධ විකුණන්නේ නැද්ද? මිනිස්සුන්ගේ ජීවිතවල වටිනාකම නෑ. ඒගොල්ලන්ට ආයුධ විකුණ ගන්න ඕනකමට ඒගොල්ලෝ ලෝකේ රටවල් රටවල් අතර යුද්ධ හදනවා. කුමක් නිසාද? ලෝභය නිසා. සමහර රටවල් ඔය ඇත්තෝ අහලා ඇති ලෙඩ හදලා වෛරස් හදලා මිනිස්සු අතරට මුදා හැරලා සමාජයම රෝගී කරනවා. අනිත් පැත්තෙන් බෙහෙත් ටික විකුණලා සල්ලිකාරයෝ වෙන්න. ඔන්න ලෝකයේ අද තියෙන තැන. ඒ කියන්නේ ලෝභය කියන එක හිතට ආපුවම ප්‍රාණඝාත, අදත්තාදාන, කාම මිථ්‍යාචාර, මුසාව ඔක්කොම ලෝකේ හට ගන්නවා. ඒ නිසා බුදුහාමුදුරුවෝ කියනවා ලෝභය නරකයි කියලා හිතෙනවා නම් දුරු කරන්න. ඒක මේ ආගම් වලින් කියන්න ඕන දෙයක් නෙවෙයි. ඒක පොත්පත් වලින් කියවන්න ඕන ඒවා නෙවෙයි. ඒවා තර්කයට න්‍යායට ගලපන්න ඕන දේවල් නෙවෙයි. ලෝභය දුරු කිරීම මානසික මට්ටමින් උසස් අයට කරන්න පුළුවන් දෙයක්. දෙක,. භද්දිය කුමක්ද හිතන්නේ, ද්වේෂය හොඳක්ද නරකක්ද? නරකක් ස්වාමීනි. ද්වේෂය කුසල්ද අකුසල්ද? අකුසල් ස්වාමීනි. දිගු කාලයක් ද්වේෂය වර්ධනය කළොත් වෙන්නේ යහපතක්ද අයහපතක්ද? අයහපතක් ස්වාමීනි. ද්වේෂයට විඤ්ඤූන් ගරහනවද නැද්ද? ගරහනවා ස්වාමීනි. ඔය ඇත්තන්ගේ හිත්වල ද්වේෂය දිගු කාලයක් තිබ්බොත් මොකද වෙන්නේ? මං දැක්කා ඊයේ පෙරේදා පත්තරයක වෛද්‍යවරයෙක් ලිපියක් ලියලා තියෙනවා. හිතේ යම් තරහවක් තියාගෙන මාස 6කට වැඩි කාලයක් ඉන්නවා නම් පිළිකාවක් සෑදීමේ සම්භාවිතාව 60% කියලා. ඔය ඇත්ත වෛරයක්, කෝපයක්, ක්‍රෝධයක් හිතේ තද කරගෙන ඉන්නවා නම් මාස 6කට වැඩි කාලයක් ඔය සමහරු ඉන්නවනේ. මේ යකා මරණකම් මට නිින්ද යන්නේ නෑ. මූ විනාශ කරනකම් මගේ හිතට හරියන්නේ නෑ. සමහරු ඉන්නවා අල්ලපු ගෙදර මිනිස්සුත් එක්ක මරා ගන්නවා. මාස 6ක් නෙවෙයි. උන් අවුරුදු 6කටත් එහා ඒ වෛරය පවත්වාගෙන ඇවිල්ලා. ධර්මය තුල කියනවා වගේම සෞඛ්‍ය විද්‍යාව තුලත් කියනවා පිළිකාවක් සෑදීමේ සම්භාවිතාව වැඩි කියලා. මට ඊයේ පෙරේදා ධර්ම දේශනාවකට එක් කරගෙන යද්දි මහත්තයෙක් කියනවා, හාමුදුරනේ මං දවසම ඉන්නේ රත් වෙලා කියලා. මං ඇහුවා ඔයා බොනවද? නෑ නෑ බීලා රත් වෙලා නෙමෙයි කේන්තියෙන්ලු. මං ඇහුවා ඒ මොකටද එච්චර කේන්තියක්? එයා කියනවා ගෙදර ඉන්න වෙලාවට අපේ ගෑණි මගේ ඔළුව කනවලු. වැඩපලට ගියාම එතන ඉන්න උන් ඔළුව කනවලු. පාරට බැස්සාම ත්‍රී වීල් එලවන අයයි බයිසිකල් එලවන අයයි ඔළුව කනවා. ඉතින් ඔළුවට කිසිම සැනසීමක් නෑ. අපේ ඇඟවල් වල ලේ රත් වෙලාමයි තියෙන්නේ කියලා. මං පින්වත්නි එයාට උත්තරයක් වශයෙන් කිව්වා මහත්තයා අනිවාර්යයෙන්ම මැරිලා එහෙනම් අපායේ කියලා. මිනිහා වාහනේ නැවැත්තුවා පාර අයිනේ. මොකද්ද හාමුදුරුවෝ කිව්වේ? මං කිව්වා නෑ නෑ මම නෙමෙයි බුදුහාමුදුරුවෝ කියලා තියෙන්නේ. මහත්තයා වගේ අය යන්නේ අපාය කියලා. ඒ පාර මොකද්ද බුදුහාමුදුරුවෝ කියලා තියෙන්නේ? මොකද්ද පින්වත්නි කිව්වේ ඇත්තටම බුදුහාමුදුරුවෝ? යථාබතං නික්කිත්තෝ එවං නිරයි. එහෙම දවසම රත් වෙලා කේන්තියෙන් වෛරයෙන් ඉන්න මිනිස්සු මැරුණහම නින්දෙන් පිබිදියක් වගේ ගිහිල්ලා උපදින්නේ අපායෙලු. තං කිස්ස හේතු. මොකද්ද හේතුව? චේතූ හිස්ස භික්ඛවේ පදුට්ටෝ. සිතුවිලි ඔක්කොම ඒගොල්ලන්ගේ පළුදු වෙලා, කැත වෙලා, අවලස්සන වෙලා. මතකද ධර්මාශෝක මහාධිරාජයා පන්සල් 84000ක් හැදුවා. දුවයි පුතයි දෙන්නම මහණ කළා. රටවල් 9කට බුද්ධ ආගම එව්වා. හැබැයි මරණ මංචකයේදී වෛරසිතකින් මැරිලා හිමාල වනාන්තරයේ පිඹුරෙක් වෙලා ඉපදුනා. වැටුනේ තිරිසන් යෝනියට. එනිසා මේ ද්වේෂය කියන එක හොඳ දෙයක් නෙවෙයි. අපේ ඇඟේ තියෙන රුධිර ධාතුවත් අපිරිසිදු කරන දෙයක්. අපිව අවලස්සන කරන දෙයක්. මල්ලිකා බිසව හරිම හොඳට පින්කම් කරපු කෙනෙක් දන්නවනේ. කෝසල මල්ලිකා. අසදෘශ මහා දානය දුන්නා. හොඳ දානපතියෙක්, හොඳ සල්ලිකාර පවුලක ඉපදුනා, රජ්ජුරුවන්ගේ අගමෙහෙසිය වුණා. හැබැයි වැඩක් නෑ, එයා හරිම විරූපී. මල්ලිකා ගැන කියවලා බලන්නකෝ, කාලවර්ණ ස්ත්‍රියක්, කළුම කළුයි. පින්කම් කරාට මල්ලිකාගේ හිත යටින් තියෙනවා මං අනිත් ගෑනුන්ට වැඩිය කැතයිනේ. දවසක් බුදුහාමුදුරන්ගෙන් අහනවා මල්ලිකා ප්‍රශ්න හතරක්. මොකද්ද? බුදුහාමුදුරනේ සමහර ගෑනු කැතයි හැබැයි සල්ලි තියෙනවා. සමහර ගෑනු ලස්සනයි සල්ලි නෑ. සමහර ගෑනු කැතයි සල්ලිත් නෑ. සමහර ගෑනු ලස්සනයි සල්ලිත් තියෙනවා. බුදුහාමුදුරුවෝ කියනවා මල්ලිකා සමහරු මනුස්ස ලෝකේ ඉඳිද්දි හොඳට දන් දෙනවා හැබැයි වෛර සිතින් ජීවත් වෙනවා. ඒගොල්ලෝ මැරිලා ගිහිල්ලා උපදිද්දි දන් දීපු නිසා හොඳ සල්ලිකාරයෝ වෙනවා, වෛර සිතින් හිටපු නිසා අවලස්සන වෙනවා. සමහරු මෛත්‍රී සිතින් ඉන්නවා හැබැයි බල්ලෙක්ටවත් පාන් පෙත්තක් දෙන්නේ නෑ. උන් මනුස්ස ලෝකෙට ගියාම හිඟන්නෝ වෙලා උපදිනවා, මෛත්‍රියෙන් හිටපු නිසා ලස්සන වෙනවා. සමහරු දන් දෙන්නෙත් නෑ, මෛත්‍රියෙන් ඉන්නෙත් නෑ. උන් මනුස්ස ලෝකෙ ඉපදුනහම කැතම කැතයි දුප්පත් පවුල් වල උපත ලබනවා. සමහරු ඉන්නවා දන් දෙනවා, සියලු සත්වයන්ට මෙත් සිතත් පතුරවනවා. එහෙම අය ගිහිල්ලා ඉපදුනහම බොහොම ලස්සනයි, සල්ලිත් තියෙනවා. ඒ නිසා ද්වේෂය අපිට හානියක් කරනවා කියලා දැන දැනත් ද්වේෂය හිතෙන් අයින් නොකරනවා නම් අපි ලැබපු මනුස්ස ජීවිතෙන් ඇති වැඩකුත් නෑ. ඔය ඇත්තෝ දකින්න ඇති ඊයේ පෙරේදා මිනිස්සු මේ කර්මය ගැන තියෙන අවබෝධය අපිට ඇස්පනා පිටම පෙවුණා. අර බලන්නකෝ කඩුගන්නාවේ නාය යාමේදී ඔක්කොම යට වෙද්දී එක මිනිහෙක් බේරෙනවා. එයාගෙන් අහනවා මාධ්‍යවේදීන් ගිහිල්ලා කොහොමද මං මේ කඩේ සෙනඟ වැඩි නිසා එහා පැත්තට ගියා කිව්වා. එයා බේරුණා. කර්මයේ ස්වභාවය. ආයෙ ඉතින් මැරෙන්න නැත්තම් තව ආයුෂ තියෙනවා නම් බේරෙන්න හැකියාව ලැබෙනවා කොහොම හරි. මිනිස්සුන්ගේ මනුස්ස ගති. බුදුරජාණන් වහන්සේ දේශනා කරේ අපිට අත පාපානි කම්මානි කරම් බාලෝ න භුජ්ජති. සේහි කම්මේහි දුම්මේධෝ අග්ගි දඩ්ඩෝව තප්පති. අපි සසරේ කරන සමහර පව් පින්වත්නි අපි කරා එනවා කොහොමද? ලැව්ගිනි පත්තු වෙනවා වගේ. දැන් කැලේ ලැව්ගින්න කියන එක ඔය ඇත්තෝ දන්නව නේද? කවුරුත් පත්තු කරන්නේ නෑනේ. පෙට්‍රල් දාන්නෙත් නෑ, භූමි තෙල් දාන්නෙත් නෑ. කොහොමද ලැව්ගින්න හටගන්නේ? කැලේම තියෙන ගස් දෙකක් ඇතිල්ලිලා ඇතිල්ලිලා ඒ ගහෙන්ම ගින්දර ඇවිල්ලා ලැව්ගිනි හටගන්න. මනුස්ස ජීවිතවලත් එහෙම ලැව්ගිනි එනවා කියලා බුදුහාමුදුරුවෝ සඳහන් කරනවා. කවුරුත් කඳු පෙරලන්නේ නෑ. කවුරුත් වැව් බැම්ම කඩලා වතුර එවන්නේ නෑ. කවුරුත් අපේ ඇඟට පිළිකා සෛල ඇතුල් කරන්නේ නෑ. අපි තුලින්ම ඒ කර්මඵලය සකස් වෙනවා ජීවිත විනාශ වෙලා යන්න තරම්. ඒවා ගැන අවබෝධයක් නැති මිනිස්සු ඉන්නවා. මං දැක්කා ඊයේ පෙරේද අනුරාධපුරේ පැත්තේ වතුර ගලලා අර වැව් වල වතුර පාරවල් දිගේ ගලද්දි මාළු ඇවිල්ලා පාරට උන් යන්න තැනක් හොය හොය යද්දි මේ රටේ සමහර පව්කාරයෝ කුඩවල් වලින් මිටවල් වලින් ඇන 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 අර සත්තු ටික මැරුවා. ඔයත් දකින්න ඇති. පණ තියෙන මාළු අල්ලලා කරමල් වලින් උස්සගෙන බොහොම ජයට ලෝකයක් ජයගත්තා වගේ ගියා තරුණයෝ. පව්කාර සමාජයක තියෙන ඛේදවාචකේ. ඇයි? ඒ මිනිහත් විපතකට පත් වෙලා. සතත් විපතකට පත් වෙලා. විපතකට පත් වෙච්ච මම විපතේ ස්වභාවය තේරුම් අරගෙන තවත් විපතකට පත් වෙච්ච එකෙක්ට උපකාර කරනවා මිසක් මම ඒ අස්සෙනුත් රැස් කරන්නේ වැරදි කර්ම නම් ආයි සසරේ පින්වත්නි ඔය වගේ ලැව්ගිනි පත්තු වෙන්න පුළුවන්. මේ ලෝකේ තියෙන න්‍යායන් දෙකයි හොඳට මතක තියාගන්න. එකෙක් පව් ගෙවලා ඉවර කරද්දී තව එකෙක් අලුතෙන් පව් රැස් කරනවා. ඕක තමයි න්‍යාය. ඔය ඇත්තෝ කොහොම තේරුම් ගත්තත්, කොහොම අර්ථකථන දුන්නා, කොහොම මේවා විග්‍රහ කරන්න හැදුවා, ඔච්චරයි සිද්ධ වෙන්නේ. අර මාළුවා කර්මයක් ගෙවලා ඉවර කරනවා. කුඩෙන් ඇනලා අයින එක අලුතෙන් කර්මයක් රැස් කරනවා. ඕක තමයි ලෝකේ න්‍යාය. මේ බණ ඉවර වෙලා ඔය ඇත්තෝ යද්දි මතුගම කොහේ හරි රබර් වත්තක එළදෙනක් බැඳලා ගහක මිනිහෙක් එළදෙනක් මරන්න යනවා කුළු ගෙඩියකින් ඔළුවට ගහලා. ඔය ඇත්තෝ බුද්ධිමත් නොවුනොත් ඔය ඇත්තෝ මොකද කරන්නේ? ඉක්මනට එළදෙනගේ පැත්ත ගන්නවා නේද? අපි මෝඩයිනේ. අපි ඉක්මනට කියන අපේ පව් මේ එළදෙන. මේකාට කරන්න යන අපරාධ. එහෙම කියලා අපි අර මිනිහට සාප කරනවා. මුට හෙන ගහන්න ඕනේ මේ කරන අපරාධ. හැබැයි බුද්ධිමත් මිනිස්සු එහෙම නෑ. ඒගොල්ලෝ තේරුම් ගන්නවා මොකද්ද? මේ එළදෙනත් පෙර සසරේ භවයක කොහෙදි හරි මේ වගේම ගහන්න ඇති කොළු ගෙඩියෙන් ඔළුවට. අද ඒකේ විපාක සකස් වෙලා ඌත් ඒ විපාකේ විඳින්න සූදානම් වෙනවා. එතකොට අර කුළු ගෙඩියෙන් අද ගහන්න සූදානම් වෙලා ඉන්න මිනිහට මොකද වෙන්නේ? ඒකාත් නුදුරු භවයකදීම ඔය වගේම කාගෙන් හරි කුළු ගෙඩි පහරක් කාලා මිය පරලොව යනවා. එකෙක් පව් ගෙවලා ඉවර කරද්දි තව එකෙක් අලුතෙන් පව් රැස් කරනවා. බුදුවරු මොකටද මේ ලෝකේ බණ කිව්වේ පින්වත්නි? බුදුහාමුදුරුවෝ අපිට කිව්වේ මෙච්චරයි. කරපු පව් ගෙවලා අවසන් කරපල්ලා, අලුතෙන් පව් රැස් කරන්න එපා. කරපු පව් ගෙවලා ඉවර කරපල්ලා, අලුතෙන් පව් රැස් කරන්න එපා. ඉන්න හතුරොත් මිතුරෝ කරගෙන පලයල්ලා, අලුතෙන් හතුරු හදාගන්න එපා. ඕකනේ බුදුහාමුදුරන්ගේ දර්ශනය. එනිසා කවදාවත් මේ කය වැරදි පැත්තකට යවන්න එපා කිව්වා. ද්වේෂය වැරදි දෙයක් අයින් කරන්න. ඒක පොත්පත් වලින් බලන්න ඕනේ නෑ. ඒක බුදුහාමුදුරන්ගෙන් වෙන වෙන ශාස්තෘවරුන්ගෙන් අහන්න ඕන දෙයක් නෙවෙයි. ද්වේෂය නරක දෙයක්. මෝහය බද්ධිය නරකයි ස්වාමීනි, අකුසලයක් ස්වාමීනි. දිගු කාලයක් මෝඩ සිත පවත්වාගෙන ගියොත් හානියක් ස්වාමීනි, විඤ්ඤූන් ගරහනවා. මෝඩකම් අවිද්‍යාව හරියන්නේ නෑ නේ පින්වත්නි. අද මිනිස්සු ගාව මේවා වැඩි. දන් දීලා වැඩක් නෑ, පින් කරලා වැඩක් නෑ, මෙලොවක් නෑ, පරලොවක් නෑ, කර්මය කර්ම ඔය ඔක්කොම බොරු. හාමුදුරුවෝ අපිව බය කරන්න කියපුවා. එහෙම නේද කියන්නේ? අද අලුත් පරපුරේ අය අවිද්‍යාවෙන් ගොඩක් වැහිලා. මේ දෙමව්පියෝ හරිම තේරුම් බේරුම් ඇතුව දරුවන්ට කියලා දෙන. මං දැකලා තියෙනවා සමහර වෙලාවට බුදුහාමුදුරන්ට ලස්සනට කවුරු හරි බුද්ධ පූජාවක් තිබ්බොත් අද විවේචකයෝ වැඩි. ඒගොල්ලෝ කියනවා මේ සිමෙන්ති ඕවා කනවද? මේ ප්ලාස්ටික් වලට ගල් පිළිම වලට බුද්ධ පූජා ඕවා තියලා වැඩක් නෑ. ඕවා දීපල්ලා පිළිකාරෝහලට. එහෙම කියනවා නේද? ඕවා දෙන්න ඕනේ ලෙඩ්ඩුන්ට, අසරණයන්ට. මතක තියාගන්න බුදුහාමුදුරුවන්ගේ දානානිසංසයයි පිළිකා රෝගියාගේ දානානිසංසයයි අහසයි පොළොවයි වගේ. බුදුහාමුදුරුවෝ කියන්නේ අසංකේය කල්පලක්ෂ 4ක් එක දිගට දාන පාරමී, දාන උපපාරමී, දාන පරමත්ත පාරමී පුරපු කෙනෙක්. බුදුහාමුදුරන්ගේ දාන පාරමිතාවේ ආශ්චර්ය පින්වත්නි, මහ පොළොවේ පස් වලට වැඩිය ඇඟේ මස් දන් දීපු තරම්. ඊළඟට අහසේ තරු වලට වැඩිය තමන්ගේ ඇස් දන් දුන්නා. මුහුදේ වතුරට වැඩිය ඇඟේ ලේ දන් දුන්නා. මහා මේරුවට වැඩිය උසට සසරේ ඔටුනු පලං හිස් දන් දුන්නා. අද ඊයේ පටන් ගත්ත එකක් නෙවෙයි. අසංකේය කල්ප ලක්ෂ 4ක් තිස්සේ. පිළිකා රෝහලේ ඉන්නේ අසංකේය කල්ප ලක්ෂ 4ක් පෙරුම් පුරපු උන්ද. එහෙම පෙරුම් පිරුවා නම් පිළිකා රෝහලේ නෑනේ. ඒ නිසා ඒකයි මේකයි සමාන කරන්න යන්න එපා. අඩුම ගානේ කටවත් වරද්ද ගන්න එපා. ලොවුතුරා බුදුවරයෙක්ගේ ලාභයට හානි කරන්න උත්සාහ කරනවා කියලා කියන්නේ සසරේ අපිට කවදාවත් බත් ඇටයක්වත් දකින්න හම්බ වෙන එකක් නෑ. ඔය ඇත්තෝ හරිම බුද්ධිමත්ව ජීවිතේ ගලප ගන්න. කර්මය කර්මඵලය මතමයි හේතුඵලවාදය මතමයි ලෝකය සකස් වෙන්නේ. එනිසා බුදුරජාණන් වහන්සේගේ දර්ශනය අනුගමනය කරන මිනිස්සු එක තප්පරයකටවත් මිථ්‍යා දෘෂ්ටියකට ඇදෙන්න එපා. අවිද්‍යාවට යන්න එපා. ලෝකේ භයානකම පාපයක් නෙමෙයි මිථ්‍යා දෘෂ්ටිය. බුදුහාමුදුරුවෝ කියනවා මිථ්‍යා දෘෂ්ටිකයාට නියත වශයෙන්ම තියෙන ගති දෙකයි. එක්කෝ මිථ්‍යා දෘෂ්ටිකයා අපායේ උපදිනවා, එක්කෝ තිරිසනෙක් වෙලා උප්පත්තිය ලබනවා. එනිසා මෝහය කියන්නේ දුරු කළ යුතු දෙයක්. මෝහය දුරු කරන්න ආයේ න්‍යායට තර්කයට ගලපන්න ඕනේ නෑ, පොත්පත් වලින් පෙරලන්න ඕනේ නෑ, පරම්පරාවෙන් ආවා කියලා බලන් ඉන්න ඕනේ නෑ. බද්දිය තමන් මේ ප්‍රශ්න හතරට දදා බලනවා නම් තේරෙයි මෝහය කියන්නේ දුරු කළ යුතු දෙයක්. දැන් මං ප්‍රධාන අකුසල් මූල තුනම කිව්වා. මොනවද? පළවෙනි එක ලෝභය, ද්වේෂය, මෝහය. බුදුහාමුදුරුවෝ පින්වත්නි ඔය ගොඩට තව එකක් දානවා. දන්නවා අපි ළඟ මේක ටිකක් වැඩිපුර තියෙනවා කියලා. මොකද්ද දැන්? සාරම්භ. මොකද්ද සාරම්භ කියන්නේ? එකට එක කිරීම. අපිට කවුරු හරි මොනවා හරි කළොත් අපි කියන හා දෙන්නම් ඔබට. ඔය මිනිස්සු ගාව තියෙනවා කතාවක් කොකාට වාරය නම් තිත්තයට දෙවාරය. සින්දු වලිනුත් ඇහුණා පහුගිය කාලේ. හැබැයි ඒවා බුද්ධ ආගම නෙමෙයි ඈ. කොකාට වාරය නම් තිත්තයට දෙවාරය කියන්නේ වෛරයනේ. ඇයි? ආ උඹ මට කරපු දෙයට මං දෙන්නම් ඩබල් කරලා රිටර්න් එක. නෑ ඒක බුද්ධ ආගම නෙමෙයි. මං දැක්කා ඒ ගීපද පේළියේ යන කාලෙම කොල්ලෙක් ත්‍රිවිල් එක ගහලා තිබ්බ කෑල්ලක්. මොකද්ද ගහලා දෙන්නේ? කොල්ලා ලියලා තියෙනවා ඉවසලා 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 බැරිම තැන එතන තමයි ඉවසිය යුතු හොඳම තැන. අන්න බුද්ධ ආගම. තේරෙනවද? බුද්ධ ආගම පින්වත්නි කොකාට වාරේ නම් තිත්තයට දෙවාරයි කියන තැන නෑ. හැබැයි ඉවසලා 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 බැරිම තැන එතන තමයි ඉවසිය යුතු හොඳම තැන. කොච්චර වටිනවද? මේ ලෝකෙ පින්වත්නි හරිම ලස්සන දර්ශනයක්. බුදුහාමුදුරුවෝ කියනවා ඉවසලා ඉවසලා බැරිම තැනක් ආවොත් එතනත් ඉවසපල්ලා. එතෙන්දි ඉවස ගත්තොත් එතනින් එහාට ඉවසන්න දෙයක් නෑ. උඹලා සසරේ දිනලා ඉවරයි. ඉවසීම කියන්නේ මහ පුදුම ගුණයක්. හාමුදුරුවන්ට ඉවසීම තියෙන්න එපා. ඉවසීම නැති වුණොත් වැඩක් නෑ. මේ මහණකම කියන්නේත් ඉවසීම ඈ. ගොඩක් අය හිතන් ඉන්නවා මහණකම කියන්නේ මොකද්ද? හාමුදුරුවෝ තට්ටේ ගහන එක කියලා. තව සමහරු හිතන් ඉන්නවා මොකද්ද පින්වත්නි මහණකම? ඔය සිවුරු පොරවන් ඉන්න එක. නෑ, ඔය එකක්වත් නෙමෙයි මහණකම. ධම්මික සූත්‍රයේදී බුදුහාමුදුරුවෝ කියනවා මහණකම කියන්නේ කරුණු තුනයි. ඔන්න අද හොඳට තේරුම් ගන්න. අද ඉඳන් මතුගම මිනිස්සු හාමුදුරුවන්ගේ මහණකම ගැන හිතද්දි මේ කරුණු තුන ගැන හිතන්න වෙන මොකුත් එපා. පළවෙනි එක මොකද්ද? මහණකම කියලා කියන්නේ ධම්මික අක්කෝසන්තං න පච්චක්කෝසං. කේන්ති ගත යුතු තැනදී කේන්ති ගන්නෙ නැති එකයි මහණකම. ඒක නම් හාමුදුරුවන්ට උපරිම තියෙන. නැත්තම් ඉතින් ඔය ඇත්තෝ කරන දේවල් වලට මේ වෙනකොට දමල ගහලා ගිහිල්ලානේ. පන්සල් වැහිලා. දායකයෝ කරන දේවල් වලට කේන්ති ගත්තා නම් දායකයෝ කියන දේවල් වල හාමුදුරුවන්ට කොච්චර බයිනවද තැන් තැන් වල කැරලි ගගහ හාමුදුරුවෝ එලවන්න කොච්චර try කරනවද? හැබැයි හාමුදුරුවෝ එමෙ මිනිහා ඇවිල්ලා පන්සලට වැන්දහමත් සුවපත් වේවා කියනවා.. හාමුදුරුවන්ව එලවන්න හාමුදුරුවන්ගේ චරිතය ඝාතනය කරලා කැලෑ පත්තර ගහපු එකා මැරුණහමත් ඒ පාංශු ගොඩටත් ගිහිල්ලා උපාසක මහත්තයාට නිවන් සැප ලැබේවා කියනවා. ඒ අතින් නම් මහණකම නොම්බර 1යි අපේ රටේ සංඝයාගේ. බොරැල්ලේ කෝවිද හාමුදුරුවෝ ගැන ඔයත් අහලා ඇති නේද? කෝවිද හාමුදුරුවෝ අපවත් වුණා ලංකාවේ හිටපු විචිත්‍ර දේශකයෙක්. උන්වහන්සේ මමයි කොළොන්නාවේ එක පන්සලේ වැඩ හිටියේ. හාමුදුරුවෝ පල්ලෙහා බෝධිය අපි උඩ මහ පන්සලේ. කෝවිද හාමුදුරුවන්ගේ පන්සලට මහත්තයෙක් හයි කරා CCTV camera. හයි කරලා ගේට්ටුව ළඟ කැමරාවට පොඩි රෙකෝඩරයක් දැම්මා. හාමුදුරුවෝ නැති වෙලාවට පණිවිඩ කියලා යන්න. හාමුදුරුවෝ දවසක් ඈත බණකට ගිහින් ඇවිල්ලා නින්ද යන්නේ නෑ. ඒ පාර බැලුවා කැමරාව දවල් මොකද වෙලා තියෙන්නේ කියලා. දැන් පේනවා තාත්තයි අම්මයි පුතයි සීනි කිලෝ එකයි දැහැත් වට්ටියයි උස්සගෙන ඉන්නවා ගේට්ටුව ළඟ. හාමුදුරුවෝ අර රෙකෝඩරේ රෙකෝඩ් වෙලා තිබ්බ එකේ මයික් එකේ සද්ද වැඩි කරනවත් එක්කම තාත්තා කියනවා මූ කොහෙ මගුල යනවද දන්නේ නෑ. දැන් අපි කී පාරක් ආවද? මූ මගුල යනවද කොහෙද? කාටද? කෝවිද හාමුදුරුවන්ට. උන්වහන්සේ අපේ උඩ පන්සලට ඇවිල්ලා ගිලන්පස වළඳන ගමන් හිනා වෙවී කියන බලාපන්කෝ ආන් අර යකා මට මගුල යනවා කිය කිය බැන්න. මං ඇහුවා එතකොට හාමුදුරුවන්ට හම්බුන් නැද්ද මිනිහා? හම්බුණා. එතකොට ඌ මගේ අතට දැහැත් වට්ටිය දීලා කිව්වලු හප්පේ බුදුහාමුදුරුවෝ දැක්කා වගේ කියලා. පේනවනේ කපටිකම්. දැන් මහණකම කියන්නේ මොකක්ද? කෝවිද හාමුදුරුවෝ ඒ ගෙදරත් ගිහිල්ලා තාත්තට පින් දීලා බණ කියලා ආවා. මතක තියාගන්න. කේන්ති ගත යුතු තැනදිත් කේන්ති නොගන්න එකයි මහණකම. දෙක, බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ධම්මික මහණකම කියන්නේ රෝසෙන් තන්න පටිරෝසේති. වෛර කරන්න ඕන තැනදිත් වෛර කරන්නේ නැති එක. සමහර වෙලාවට හිතෙනවා ගහලා එලවන්න ඕනේ කියලා. අපි එහෙම කරන්නේ නෑ. පන්සල හතර මායිමේ වැද්ද ගන්න හොඳ නෑ කියලා හිතන ඒත් අපි සද්ද නැතුව. මහණකම කියන්නේ ඕකයි. මේ සිවුරු දාන් ඉන්නවා කියන එක නෙවෙයි. මහණකම කියන්නේ ඉවසීම. ක්‍රෝධ කළ යුතු තැනදිත් ක්‍රෝධ නොකිරීම. හාමුදුරුවෝ සමහර වෙලාවට දායකයන්ට ගිහියන්ට බණ කියද්දි අඩුපාඩු පෙන්නලා දෙනවා. ගිහියෝ වෛර බඳිනවා. වෛර බඳින්න නෙවෙයි පින්වත්නි ඕනේ වැරදි හදාගන්න. තමන්ගේ ජාතිය වෙනුවෙන් තමන්ගේ වර්ගයා වෙනුවෙන් දිවිහිමියෙන් පෙනී සිටින පිරිසක් ලෝකේ ඉන්නවා නම් වැටුප් නොලබා වේතනයක් නොලබා ඒ ගෞතම බුදුහාමුදුරන්ගේ ශ්‍රාවක පුත්‍ර සංඝයා විතරයි. අද මිනිස්සු හිතනවා මේ හාමුදුරුවෝ අපේ අඩුපාඩු පෙන්න. මොකටද? තමන්ගේ ජාතියේ තමන්ගේ ධර්මයේ යහපත උදෙසාමයි. බෞද්ධයෝ හැදෙනවා නම් ලස්සන වෙනවා නම් දියුණු වෙනවා නම් හාමුදුරුවරු තරම් සතුටු වෙන පිරිසක් ලෝකේ නෑ. හැබැයි ඕක අද මිනිස්සු තේරුම් ගන්නෑ. අද සමහර වෙලාවට මිනිස්සු අහන හාමුදුරුවන්ට මොකටද රට, හාමුදුරුවන්ට මොකටද ජාතිය ගැන? ඔය බණක් දහමක් කරගෙන හිටියා නම් ඉවරයි. ඉතින් හාමුදුරුවෝ කියලා පිරිසක් ඉන්න නම් බුද්ධ ආගම කියලා ආගමක් තියෙන්න එපා. බුද්ධ ආගම කියලා ආගමක් ඉතුරු වෙන්න නම් සිංහල කියලා ජාතියක් තියෙන්න එපා. සිංහල කියලා ජාතියක් තියෙන්න නම් ශ්‍රී ලංකාව කියලා රටක් තියෙන්න එපා. ශ්‍රී ලංකාව නැති වුණොත් සිංහල ජාතියක්ද නැත. සිංහල ජාතියක් නැති වුණොත් බුද්ධ ආගම කියලා ආගමක්ද නැත. බුද්ධ ආගම කියලා ආගමක් නැති වුණොත් හාමුදුරුවෝ කියලා පිරිසකුත් නැත. ඒ නිසා මහණ වෙන හැම හාමුදුරන්ගේම කරට මහණ පටිය බඳිද්දී උන්වහන්සේට මහණකමත් එක්ක ලැබෙන වගකීමක් තමයි ජාතිය, ආගම, රට. එනිසා හාමුදුරුවන්ට මහණකමත් බණ දහමත් මේ තුනටම යටත්. ඒ නිසා මෝඩ ප්‍රශ්න අහන්න එපා. හාමුදුරුවන්ට මොකටද ජාති, හාමුදුරුවන්ට මොකටද රට ගැන. ඒවා හාමුදුරුවන්ට තමන්ගේ මහණකමත් එක්ක පැවරෙන වගකීම්. ඔයත් හොඳට තේරුම් ගන්න. ඒ නිසා හාමුදුරුවන්ගේ උත්සාහය අගය කරන්න. මේ උත්සාහය ලස්සනටම දැක්ක කෙනෙක් තමයි මර්සලින් ජයකොඩි කියන කතෝලික පූජකයා. අහලා තියෙනවද? මර්සලින් ජයකොඩි කියලා පියතුමෙක් හිටියා. එතුමා ස්වර්ගස්ථ වෙන්න කලින් එතුමාගේ දිනපොතේ ලියලා තිබ්බ ලස්සන කවියක්. මොකද්ද කවිය? ඇත්තක් ඇති හැටියට කිව යුත්තේ සිවුරෙයි හෙළයේ අනුපන ඇත්තේ. සිවුරයි පනදී රට රැකගත්තේ අදත් නහින්නේ මේ රට මත්තේ. ඔන්න කතෝලික පූජකයෙක් හාමුදුරුවරු දැක්ක විදිය. අපේ මිනිස්සු කියනවා මේ හාල්ලට ඕන නැති දේවල් කරනවා. ඒ නිසා අවබෝධයෙන් ඉන්න. භික්ෂුව ක්‍රෝධ කළ යුතු තැනදිත් ක්‍රෝධ කරන්නේ නෑ. ඒකත් ධාර්මිකව වටහලා දෙන්නයි උත්සාහය. මං කොළොන්නාවේ පන්සලේ ඉන්න කාලේ දවසක් බුදුන් වැඳලා. එනවා එළියට. ත්‍රිවිල් එකක් නවත්තලා මිදුලේ. ඒක පිටිපස්සේ මොනවද ලියලා තියෙනවා. මාත් ඉතින් නිකන් ඉන්න බැරි කමට කියෙව්වා. මොකද්ද ලියලා තිබ්බේ? අම්මගෙන් ගත්තේ පණ, තාත්තගෙන් ගත්තේ අන, ඕනෑ නෑ එක එකාගේ බන. මං ඇහුවා ඇයි මේ තාත්තා මැරිලා 3 මාසේ බනට එක් කරන් යන්න. මං කිව්වා බනට නම් යන්නේ මං මොකේද යන්නේ මේකේ කිව්වා. මං කිව්වා ඕකේ යන්න බෑ. මොකේ ගියත් ඕකේ යන්න බෑ. ඇයි හාමුදුරුවෝ? මං කිව්වා උඹ මේකේ ලියලා අම්මගෙන් ගත්තේ පණ තාත්තගෙන් ගත්තේ අන ඕනෑ නෑ එක එකාගේ බන කියලා. මං මේකෙම ගිහිල්ලා බන කියන්න බහිද්දි ගමේ උන් මං මොකෙක් කියලා හිතයිද? නිසා ඕකේ යන්නේ නෑ. මං ඒ කොල්ලට කියපු වචන ටිකම කියන්නම්. මං කිව්වා උඹ ඕන දිල්ලි එක ගිහිල්ලා වෙන ත්‍රිවිල් එකක් අරන් වරෙන් මං එන්නම් මේකේ යන්නේ නෑ කියලා මං දොර වහගත්තා. කොල්ලගේ ඇස් දෙකේ කඳුළු පිරුණා, කරන්න දෙයක් නෑ. විනාඩි 35කට පස්සේ ආවා. හාමුදුරනේ වෙන වාහනයක් ගෙන වඩිමු කිව්වා. මං ඒ ත්‍රිවිල් එක වටේ රවුමක් ගිහිල්ලා නැග්ගා. මොකද ඒකේ මොනවා ලියලාද දන්නේ නෑනේ. ඒකේ මොකුත් නැති නිසා ගියා බනට ගිහිල්ලා මං කිව්වා දැන් 7:35ත් පහුවෙලා මගේ වරදින් නෙමෙයි පරක්කු වුණේ මේ කොල්ලගේ වරදින්. ඒ නිසා දැන් බන කියන වෙලාව බන ටිකක් අහමු. අද බනේ මාතෘකාව ගොංකම් නොකරනු. මිනිස්සු බැලුවා මොකද්ද මේ මාතෘකාව කියලා. ඒ පාර ධම්මපදයෙන් පටන් ගත්තා. නතං කම්මං කතං සාධු යං කත්වා නානුතප්පති යස්ස අස්සු මුඛෝ රෝදං විපාකං පටිසේවති. අපේ බුදුහාමුදුරුවෝ කියලා තියෙනවා පින්වත්නි, යම් දෙයක් කරලා දීර්ඝ කාලයක් ගියාට පස්සේ ඒ දේ දිහා හැරිලා බලද්දි ඇස්වලට කඳුළු එනවා නම් එවැනි දේවල් කරන්න එපා ඒවා පව්. ඇස්වලට කඳුළු එනවා නම් සිහි කරද්දි ඒවා පව් කරන්න එපා කියලා. මං කිව්වා මේ පුතණ්ඩියත් ස්ටිකරයක් ගැහුවා කාලෙකට කලින්, දැන් ඒ ගැන හිතද්දි ඇස්වලට කඳුළු ආවා, ඒක පවක්. ඇයි? ස්ටිකරේ ගහද්දි හිතුවේ නෑ අම්මා ලෙඩ වෙයි, තාත්තා ලෙඩ වෙයි, හාමුදුරුවෝ ගේන්න වෙයි, පිරිත් කියන්න වෙයි, අම්මා මැරෙයි, තාත්තා මැරෙයි, පාංශකූලේ දෙන්න වෙයි, හාමුදුරුවෝ වඩම්මන්න වෙයි, දානෙට එක්කන් එන්න, මොකවත් හිතන්නේ නැතුව නේ ගැහුවේ. දැන් පසුතැවිලි වෙනවා, කරන්න දෙයක් නෑ. මං කිව්වා ඒ නිසා පින්වත්නි මතක තියාගන්න, අපි තිසරණයත් එක්ක මව් කුසෙන් එළියට ආපු මිනිස්සු. අපි හම්බ වෙන්න ඉන්නවා කියලා දැනගත්තාම අම්මා දුවන් ආවේ පන්සලට. අඟුලිමාල පිරිත කියලා අපිට ආශිර්වාද කළා තිසරණයත් එක්ක ලෝකේ එළිය දැකපු මිනිස්සු අපි. කන් විදිද්දි ඉඳුල් කට ගාද්දි අකුරු කියවද්දි ඉස්කෝලේට බාර දෙද්දි තිසරණයත් එක්කයි අපි මේ ගමන් පටන් ගත්තේ. ගෙපැල කපද්දි ගෙවල් හදද්දි ගෙට ගෙවදිද්දි කන් විදිද්දි ඔක්කොම තිසරණයත් එක්කයි මේ ගමන ගියේ. මගුල් මුද්ද දාද්දි අතේ පිරිත් නූල ගැට ගහලා පිරිත් කියලා ආශිර්වාද කළා ජයමංගල ගාථා වලින් අපි ජීවිතේ ගෙනිච්ච අන්තිමට මැරෙද්දි මරණ මංචකයේදී කියන්නෙත් පිරිත්. මැරිලා අපිව ගිනි තිබ්බහම අලු ටිකට ඉහෙන්නෙත් පිරිත් පෑන්. තිසරණයෙන් තොර ජීවිතයක් අපිට නෑ. මං කිව්වා ඒ නිසා කොල්ලෝ ඒ තිසරණයට ගරහනවා කියන්නේ උඩ බලන් කෙල ගහනවා වගේ වැඩක්. අපි කොහේ හරි බුදියාගෙන උඩ බලාගෙන කෙල ගැහුවොත් ආයි කෙල ටික වැටෙන්නේ අපේ මූණටමයි. ඒ නිසා එවැනි දේ කරන්න එපා, ඒවා පව්කම්. ඔය තිසරණයට බයින මිනිස්සු ගොඩාක් වෙලාවට නාකි වෙලා එක තැන් වුණාට පස්සේ හරියට පසුතැවෙනවා. මරණ මංචකෙත් දුක් විඳිනවා. මං පන්සල හදද්දි පින්වත්නි මෙන්න මේ අවංක කතාවක්. මං පන්සල හදද්දි මගේ පන්සලට විරුද්ධව පෙස්සමක් ගහපු මිනිහා මැරෙනකන් තමන්ගේ දරුවන්ට කිව්වලු අනේ හාමුදුරන්ගේ මූණ බලන්නේ කොහොමද? මොකද පස්සේ දැනගත්තා මේ හාමුදුරුවෝ මෙහෙම කෙනෙක් කියලා. අනේ මං ඒ හාමුදුරන්ට විරුද්ධ වුණා පුතේ, මට නම් යන්න බෑ පන්සල පැත්ත. ජීවිත කාලේ මැරෙනකම්ම පීඩාව විඳලා තමයි පීඩාවට පත් වුනේ, මරණයට පත්. විඳවන්න වෙනවමයි පින්වත්. කවදාවත් තිසර මේ ලෝකේ ඔබට ලැබෙන්න වටිනාම වස්තු තුන. යංකින්චි රතනං ලෝකේ විවිධ වටිනා මැණික් වර්ග අපිට හම්බ වෙනවා. රතනං බුද්ධ සමන්නත්ති, බුදුහාමුදුරුවෝ වගේ වටින මැණිකක් ආයි හම්බ වෙන්නේ නෑ. ධර්මයත් එහෙමයි, සංඝයත් එහෙමයි. එනිසා හරියට පරිස්සම් වෙන්න. මං ඔය බණ ටික කියලා ආවා පන්සලට. පින්වතුනි මාස 5කට විතර පස්සේ මං බොරැල්ල හන්දියේ බස් ස්ටෑන්ඩ් එකේ ඉඳිද්දි ත්‍රිවිල් එකක් ඇවිල්ලා නතර කරා. හාමුදුරනේ වඩිමු කිව්වා. මට දැක්ක ගමන් මතක් වුණා අර කොල්ලනේ කියලා. කවුද? අම්මගෙන් ගත්තේ පණ, තාත්තගෙන් ගත්තේ අන, ඕනෑ නෑ එක එකාගේ බන. මං ආයෙ ගිහිල්ලා ත්‍රිවිල් එක පිටිපස්සේ බැලුවා. අර ඔක්කොම ගලවලා මේක දැන් ලියලා මේ ගෞතම බුද්ධ රාජ්‍යයයි කියලා.. ත්‍රිවිල් එකට නැගලා මං පිටටත් තට්ටු කරලා කිව්වා, පුතේ හැදෙනවා නම් උඹලා හැදෙද්දි අපි තරම් සතුටු ජාතියක් ලෝකෙ කොහෙවත් නෑ, මතක තියාගන්න. ඒ නිසා සංඝයා කියන්නේ එහෙම ජාතියක්. වෛර කළ යුතු තැනදිත් වෛර කරන්නේ නෑ. ඕන්නම් මට තිබ්බනේ දොරවල් වහලා නිදා ගන්න බනට එන්නේ නෑ කියලා. එහෙම නෑ. වැරද්ද හදාගත්තොත් අපි කැමති කියන තැනයි සංඝයා ඉන්නේ. තුන්වෙනි එක කියනවා මහණකම කියන්නේ භණ්ඩන්තන්න පටිභණ්ඩති, පෙරළගෙන ගහන්න හිතෙන තැනදිත් නොගහ ඉන්න එක. අපිටත් හිතෙනවා මොකද ඔය ඇත්තොන්ගේ පවුල් වලින් ඇවිල්ලා මහණ වෙන අය ඉන්නේ මෙහෙත් ඉන්නේ. ඔය ඇත්තෝ වගේම අතපය හතර හොඳට පණ තියෙනවා. ඊළඟට ඔය ඇත්තන්ට එන සිතුවිලිම අපිටත් එනවා. කේන්ති යනවා. ගහන්න හිතෙනවා, පෙරළගෙන දෙන්න හිතෙනවා. ඔය ඇත්තන්ටත් වැඩිය හයිය තියෙන්නේ අපිට. උපාසකම්මලා ගෙවල් වල ඉන්න උදවියට දිය කිරෙන් හදලා මිටි කිරි ටික දෙන්නේ පන්සලටනේ. චීස් බටර් ඔක්කොම පූජා කරන්නේ අපිටනේ. අපිට තමයි හයිය, ගිහියන්ට හයිය නෑ. ගිහියන්ගේ ගෙවල් වල කොහෙද හයිය? බර වැඩ කරලා මහන්සි වෙලා දහඩිය මුගුරු වගුරුවලා ලිංගික ක්‍රියාකාරකම් වල යෙදිලා දරුවෝ උස් මහත් කරලා උන්ට කොහෙද හයිය? අපිටනේ හයිය. අපි ගන්න ආහාරවල ශක්තිය අපේ ඇඟවල් වල අපිට දෙන්න පුළුවන් කැරකිලා වැටෙන්න. බුදුහාමුදුරුවන්ට කොසොල් මහරජුරු කොහොමද හාමුදුරුවෝ ගැන කිව්වේ? හට්ට පහට්ටා උදග්ගු දග්ගා අභිරත රූපා ජීවිතින්ද්‍රියා. බුදුහාමුදුරනේ ඔබ වහන්සේගේ ශ්‍රාවකයෝ හොඳ උස මහත අය. මසින් වැසුණු පිරිපුන් ශරීර නහරවැල් ඇටකෝටු මතුවෙලා නෑ, රන් කඳන් වගේ බබලන ශරීර. ඒ ශරීර පිනා ගිය ඉන්ද්‍රියන් සහිතව ඉන්නවා. හැබැයි මිග භූතේන චේතසා විහරಂತಿ. අර අච්චර උස මහත වුණත් ඒ හාමුදුරුලා මුව පොව්වන්ටත් වැඩිය අහිංසකයි. හයිය නැති නිසා නෙවෙයි, හිතේ දමනය තියෙන නිසා. සන්තෝ දන්තෝ, ශාන්තයි දාන්තයි. හාමුදුරුන්ගේ ගුණ එහෙමයි. හාමුදුරුවෝ කියන්නේ පින්වත්නි සන්තින්ද්‍රියා සන්ත මනසා සන්තං තේසං ගතං ඨිතං ඔක්ඛිත්ත චක්ඛු මිතබානි තා දිසා සමනාමම. චූල සුභද්‍ර කසාද බැඳලා ගිහිල්ලා මිථ්‍යා දෘෂ්ටික ස්වාමියා අහපුහම උඹ සරණ ගිය උඹේ හාමුදුරුවෝ කොයි වගේද කියලා. මොකද මහත්තයා නිගණ්ඨයෝ ආශ්‍රය කළේ ගෙදෙට්ට ආපු නිගණ්ඨයෙක් දැකලා චුල්ල සුභද්‍රා චි කිව්වා. එතකොට අහපුවම ඇයි කියලා, අනේ ශ්‍රමණයෙක් නම් ඉස්සෙල්ලා ලැජ්ජ බය තියෙන්න ඕනේ කිව්වා. මම සරණ ගිය මගේ ශ්‍රමණයෝ නම් ඔහොම නෑ කිව්වා. එතකොට මිනිස්සු ඇහුවා උඹ සරණ ගිය උඹේ ශ්‍රමණයෝ කොහොමද? ඔන්න චුල්ල සුභද්‍රාව කියපු ගාථාව. මොකද්ද කිව්වේ? සන්තින්ද්‍රියා සන්ත මනසා. හොඳ ශාන්ත ඉන්ද්‍රියන් ශාන්ත වෙච්ච මනසක්. සන්තං තේසං ගතං ඨිතං, හිටගෙන හිටියත් ඉඳගෙන හිටියත් ඇවිද්දත් ශාන්තයි ඒ හාමුදුරුවෝ. ඔක්කිත්ත චක්ඛු මිතබානි. හාමුදුරුවෝ කියන්නේ බිමට හැරුණු ඇස් ඇතිව ගමන් කරන කෙනෙක්. මට ඊයේ පෙරේදා දානයක් ඉවර වෙලා වඩම කරද්දි කතෝලික මහත්තයෙක්. එතුමා තමයි වාහනේ ලෝකෙන ආවේ. සියක් නමක දානයක් ඉවර වෙලා. එතුමා මට කියනවා හාමුදුරුවනේ මට මේ හාමුදුරුවෝ ගැන පුදුම පැහැදීමක් තියෙනවා. මං ඇහුවා ඇයි? අපේ මිනිස්සු 100ක් එකතු වෙලා කන බොන තැනක කොච්චර සද්දද? මෙතන හාමුදුරුවෝ 100 නමක් හිටියා. ඔබ වහන්සේලා දාන ඉවර වෙලා අර එක හාමුදුරු කෙනෙක් බණ කියද්දි 100ක් නමම බිම බලාගෙන බොහොම සංවරයි. මේක තියෙනකන් ශාසනය රැකෙන ඔය අලුතෙන් මහණ වෙලා ඉන්න තරුණ උන්වහන්සේලා දාන වෙලාවටත් කියවනවා වටාපතෙන් මූණ වහගෙන. මං ඊයේ පෙරේදත් දොස් කිව්වා. මං බණ කියනවා ඒගොල්ලෝ කියවනවා. මං ඒ පාර බණ නවත්තලා කිව්වා මේ උන්වහන්සේ හෝටලයකට කන්ඩ ඇවිල්ලා නෙමෙයි දම්පලක ඉන්නේ කට පියාගෙන ඉන්න කියලා. මහණ කරපු ගුරුවරයාත් එතන මට කරන්න දෙයක් නෑ. භික්ෂූන් වහන්සේලා ඒ ගුණ දරනවා නම් මිනිස්සු පහදිනවා. ඒකනේ බුදුහාමුදුරුවෝ කිව්වේ අප්පසාදානම් වා පසාදාය. පසාදානම් වා බියෝ භාවාය. නේ? චූල සුභද්‍රා කියනවා මගේ ශ්‍රමණයෝ බිමට හැරුණු ඇස් ඇති මිතබානී පිරිසිදු ලස්සන වචන කතා කරන තා දිසා සමනාමම. එහෙව් ශ්‍රමණයෝයි අපි සරණ ගියේ. එනිසා කොසොල් රජුරුත් කියනවා මුව පැටව් වගේ මිගභූතේන චේතසා. ඔයත් මතක තියාගන්න භික්ෂුව එහෙමයි. එනිසා මෝඩ සංකල්ප ඉවත් කරලා ධර්මයේ තුල හැසිරෙන්න. එකට එක කරන්න යන්න එපා. මොනවා හරි කිව්වා කියලා අනිත් පැත්තට හා අපිත් කරන්නම් බලාගන්න. එහෙම නෙමෙයි. එකට එක කරොත් එකට එක කරන කෙනත් විනාශ වෙනවා. ඒකට අහු වෙන කෙනත් විනාශ වෙනවා. මෙතන ඇතිනේ ජීවිත කාලෙම එකට එක කරපු අය. ලැබිච්ච දෙයක් නෑ නේද මෙච්චර කල් එකට එක කරලා. විනාශයක් විතරයි. ඒකටත් පොඩි කතාවක් කියන්නම්. වලසා සහ කෝන් ගහ. කැලේ යන වලහේ කෝන් ගහක් යට නිදාගත්තා. අත්තක් කඩන් වැටුණා වලහගේ ඇඟට. වලා හිතුවා මේ ගහේ ඉන්න දෙයියෝ වෙන්න ඇති මං මෙතන ඉන්නවට අකමැත්තෙන් මේක කළේ කියලා. කරන්නම් ඔබට හොඳ වැඩක් කියලා ගියා වඩුවා ළඟට. වඩුවගෙන් ඇහුවා මොනවද මේ දවස්වල කරන්නේ? මං කරත්තයක් හදන. ආ කරත්තේ රෝදවලට හොඳම ලීය කෝන් ලීය. වඩුවා ඇහුවා කෝන් ගහක් කොහෙද තියෙන්නේ? එන්නකෝ මං පෙන්නන්න කියලා එක්කන් ගිහිල්ලා කිව්වා මෙන්න කපා ගන්නට. වඩු මහත්තයා පළවෙනි පොරෝ පාර ගහද්දි ගහේ ඉන්න දෙයියෝ බැහැලා බිමට මොකද්ද මේක? මම රෝද හදන්න කෝන් ලී කපනවා. කවුද උඹට කිව්වේ කෝන් ලී හොඳයි කියලා? අර වලහා. ආ වලහා එච්චරද කිව්වේ? ඔව් එච්චරයි කිව්වේ. වලහා නොකියපු ටික මං කියන්නම් අහගනින් කිව්වා. එකට එක කිරීමනේ. ඒ පාර දෙයියෝ කියනවා කෝන් ලී හොඳයි තමයි. හැබැයි කෝන් ලීයෙන් හදපු රෝද වලස් හමින් එතුවොත් යකඩ වගේ හයියයි. ඉස්සෙල්ලා වලහ මරා ගනින්. ගහ දුවන්නේ නෑනේ ඔහොම තියෙයි. වලහ මරාගෙන ඇවිල්ලා ගහ කපා ගනින් කිව්වා. මේ වඩුවා ගිහිල්ලා වලහ මැරුවා. හමත් ඉරාගෙන ඇවිල්ලා ගහත් කැපුවා. ලෑලි ටිකත් අරන් ගියා. මොකද්ද බණ පොතේ මේ කතාවෙන් අපිට කියලා දෙන්නේ? අන්තිමට එකට එක කරන්න ගිහිල්ලා වලහට ජීවිතේ නැති වුණා, කෝන් ගහත් විනාශ වුණා, දෙයියන්ට විමානෙත් නැති වුණා. එකෙක්වත් සතුටින් හිටියේ නෑ. ඔය ඇත්තන්ටත් එහෙමයි. ඔය ආයතනවල, ඉස්කෝලවල, කර්මාන්ත ශාලාවල වැඩ කරද්දි හැමදාම අපි එකිනෙකාව විවේචනය කර කර යන්නේ. හා උඹටත් දෙන්නම්, උඹටත් දෙන්න. අන්තිමට අපිත් විනාශ වෙනවා, අපිවත් දන්නේ නෑ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ කියනවා සාරම්භය අයින් කර යුතු දෙයක්. එකට එක කිරීම නවත්තන්න. බුදුහාමුදුරුවෝ මේ ටික කියද්දි බද්දිය කියනවා අනේ බුදුහාමුදුරනේ නියමයි. කවුරුත් කියපු පළියට නෙවෙයි දෙයක් විශ්වාස කරන්න ඕනේ. ඔය විදිහට නුවණින් ගලපලම තමයි. කොහොමද මාතෘකා හතර ආයි කියමු බලන්න. හොඳද නරකද? කුසල්ද අකුසල්ද? දිගු කාලයක් කළොත් යහපතක්ද අයහපතක්ද? ඊළඟට මේ දේවල් කරොත් නුවණැත්තෝ ගරහනවද නැද්ද? මාවත් අද පටන් ඔබ වහන්සේගේ ශ්‍රාවකයෙක් කොට සලකන සේක්වා කියලා බද්දිය කිව්වා. බද්දිය එහෙම කියද්දි බුදුහාමුදුරුවෝ කිව්වා හා හා කලබල වෙන්න එපා ඔහොම ඉන්න කිව්වා. බුදුහාමුදුරුවෝ ඇහුවා දැන් මං ඔයාට මාව සරණ යන්න කිව්වද? නෑ ස්වාමීනි. මං කිව්වද ඔයාට මගේ අනුගාමිකයෙක් වෙන්න කියලා? නෑ ස්වාමීනි. මං කියපු දහම පිළිගන්න කියලා කිව්වද? නෑ ස්වාමීනි. ඉතින් එහෙනම් බද්දිය මේ මිනිස්සු එළියේ කියන්නේ ඇයි මට මායාවක් තියෙනවා මං මිනිස්සු රවට්ට ගන්නවා කියලා? මං දැන් ඔබව රැවට්ටුවද? නෑ ස්වාමීනි. ඔබ වහන්සේගේ ධර්මයට මං පැහැදුනා. එහෙනම් බද්දිය ඔබටම තේරෙනවා ඇති ආවර්තනීය මායාවක් මට තියෙනවද නැද්ද කියලා. මොකද්ද බද්දිය කිව්වේ? බද්දිය කියනවා ස්වාමීනි එහෙම මායාවක් තිබුණත් දැන් ඒකටත් මං කැමතියි. ඔබ වහන්සේ ළඟ ආවර්තනීය මායාවක් තියෙනවයි කියලා මිනිස්සු කියනවනම් ඇත්තටම තියෙනවනම් ඒකටත් කැමති. මේකනේ ලෝකේ යථාර්ථය. භද්දිකාතේ ආවට්ටනී මායා ඒක නම් නියමයි. කල්යාණි අතේ ආවට්ටනී මායා ඒක බොහොම සුන්දර එකක්. පියාතේ ආවට්ට මායා ඒ ආවට්ටනී මායාවට අපි හරිම කැමති. අනේ බුදුහාමුදුරනේ මේක හරිම සුන්දරයි. ඔය කියන ක්‍රමයට හැදෙනවා නම් බ්‍රාහ්මණයෝ, ක්ෂත්‍රියයෝ, වෛශ්‍යයෝ, ශුද්‍රයෝ ඒගොල්ලන්ට අයහපතක් වෙන්නේ නෑ. කවුද පින්වත්නි බ්‍රාහ්මණ කියන්නේ? පූජකයෝ. මේ රටේ මේ ලෝකේ ඉන්න හාමුදුරුවෝ ටික පූජකයෝ ටික කුරුක්කල්ලා මවුලවිලා දෙයක් කරන්න කලින් ඔය ටික කල්පනා කරනවා නම් ඒගොල්ලන්ගේ ආගමික ග්‍රන්ථවලින් නෙමෙයි, ශාස්තෘවරුන්ගෙන් නෙමෙයි, ලෝකේ යථාර්ථය මගින් තීරණය කරන මේ දේ හොඳද නරකද, කුසල්ද අකුසල්ද, දිගු කාලයක් මේක කළොත් යහපත්ද අයහපත්ද, මේ දේවල් කළොත් විඤ්ඤූන් ගරහනවද නැද්ද? කොච්චර ලස්සන පූජකයෝ ටිකක් ලෝකෙට බිහි වෙයිද? අද වෙලා තියෙන්නේ එහෙම පූජකයෝ නෑ, හිතුමනාපේ කරනවා. කරලා කරලා කියනවා අනේ අපිට කවුරු මොනවා කිව්වත් කමක් නෑ, අපි කරන්නේ අපිට ඕන දේ කියලා. නේද? අද ඉන්නවනේ මහානායක හාමුදුරුවන්ට කාරක සංඝ සභාවලටත් යටත් නැති පිරිසක්. ඒගොල්ලෝ කියනවා නෑ නෑ මේ අපි කාටවත් යටත් නෑ, අපි ස්වාධීන අය. එහෙම වුණාම පින්වත්නි Tamanට මාර්ගය වරදිනවා. එහෙම මිනිස්සු තමයි පව්කම් කරලා අපායට යන්න සූදානම් වෙන්නේ. ඊළඟට බද්දිය කියනවා ක්ෂත්‍රියයෝ පාලකයෝ. ඒගොල්ලොත් මේ ක්‍රම හතරට හික්මෙනවා නම් හොඳද නරකද, කළ යුතුද නොකළ යුතුද, දිගු කාලයක් කළොත් යහපත්ද අයහපත්ද, විඤ්ඤූන් ගරහනවද නැද්ද කිය කිය හිත හිත කරනවා නම් ඒගොල්ලන්ගේ අතින් මෝඩකම් වෙන්නෙත් නෑ කිව්වා. පාලකයෝ ඔය දේවල් හිතන්න ඕනේ. අද ඒවා හිතන්නේ නෑනේ. දැන් පාලකයෝ හිතුවා නම් කරන්න කලින් මේ මෝඩ වැඩ කළොත් සංඝයා විරුද්ධ වෙයිද, වැඩිහිටියෝ විරුද්ධ වෙයිද, නුවණැත්තෝ විරුද්ධ වෙයිද කියලා. බුදු පිළිම උස්සන් ගිහිල්ලා පොලිසිය තියයිද? කුඩ කඩලා හාමුදුරුවන්ට ගහයිද? ගහන්නේ නෑ. ඒවා හිතුවේ නෑනේ කරන්න කලින්. හොඳද නරකද? කුසල්ද අකුසල්ද? මේවා කළොත් විඤ්ඤූන් ගරහයිද නැද්ද? අපේ රටේ පින්වත්නි ඔය හැම ජනාධිපතිවරයෙක්ම පහළ වෙද්දී ඒ හැම ජනාධිපතිටම ඉන්නව නේද ජනාධිපති උපදේශකලා. කීයක් ඉන්නවද කියලා මන් දන්නේ නෑ. හැබැයි 60 හුටාමාරක් ඉන්නවා නේද? ජනාධිපති උපදේශකලා. මගේ මේ වයසට මං තේරුම් ගත්ත දෙයක්, ජනාධිපති උපදේශකලා කරන්නේ නැත්තේ එකම දෙයයි, අනිත් ඔක්කොම කරනවා. මොකද්ද කරන්නේ නැති එකම දේ? ජනාධිපතිට උපදෙස් දීම. ඒ හැර ඒගොල්ලෝ රස්සාවල් වලට මිනිස්සු දානවා, ඉස්කෝල වලට ළමයි දානවා, පර්මිට් වලට තෙල් ගහනවා, දුරකථන බිල් රජයෙන් ගෙවා ගන්නවා, ඉඩම් අයිති කරගන්න ඔක්කොම කරනවා. කරන්නේ නැති එකම දේ මොකක්ද? උපදෙස් දීම. හැබැයි නම ජනාධිපති උපදේශක. ඒ උපදේශකයන්ට ඔය ටික කියලා දෙන්න පුළුවන් නම් මේවා හොඳයි, මේවා නරකයි, මේවා කුසල්, මේවා අකුසල්, දිගු කාලයක් මේවා කළොත් පැවැත්මක් නෑ. මේවා කරොත් සමාජයේ ඉන්න නුවණැත්තෝ විඤ්ඤූන් පූජකයෝ අපිට ගරහනවා. එතකොට පාලකයා විනාශ වෙන්නේ නෑ. තුන්වෙනියට කියන වෙළෙන්දෝ වෛශ්‍යයෝ ඒගොල්ලොත් දෙයක් කරන්න කලින් මේවා කළ යුතුද නොකළ යුතුද, මේ දේවල් හොඳද නරකද, කුසල්ද අකුසල්ද, එහෙම හිත හිත කරනවා නම් ඒගොල්ලෝ විනාශ වෙන්නේ නෑ. දැන් ලංකාවේ සාර්ථක ව්‍යාපාරික මහත්තයෙක් ඊයේ පෙරේදා මාව මුණ ගැහෙන්න ආපු වෙලාවක ලස්සන කතාවක් කිව්වා. මොකද්ද කිව්වේ? හාමුදුරනේ මං මේ රටේ කිසිම මිනිහෙක්ට වහ කවලා නෑ. මේ රටේ කිසිම මිනිහෙක්ට වංචා කරලා කිසිම දෙයක් විකුණලත් නෑ. ව්‍යාපාරිකයෙක් විනාශ වෙන්න බලපානවා කරුණු තුනක්. එතුමා කියනවා ස්ත්‍රීන්ට ලොල් වෙනවා නම්, මත්පැනට ලොල් වෙනවා නම්, සූදුවට ලොල් වෙනවා නම් ඒ ව්‍යාපාරිකයා විනාශ වෙනවා. ඔය තුනම මං ගාව නෑ. මං තිසරණේ සමාදන් වෙලා පන්සිල් පද පහ රැකලා බොහොම සතුටින් ජීවත් වෙන මිනිහෙක්. මේ සාර්ථකම මිනිස්සු කියන කතා. ඒ මනුස්සයා සතුටු වෙනවා ඇයි දෙයක් කරන්න කලින් හරිද වැරදිද, කුසල්ද අකුසල්ද, මේ දේවල් දිගු කාලයක් කළොත් ව්‍යාපාරේ ස්ථාවර වෙයිද නැත්තම් විනාශ වෙයිද, මේවා කළොත් විඤ්ඤූන් ගරහයිද නැද්ද? එහෙනම් ව්‍යාපාරිකයන්ටත් මේ ධර්මය ස්ථාවරය පිණිස හේතු වෙනවා. ඊළඟට ශුද්‍රයෝ, කම්කරුවෝ, වැඩ කරන මිනිස්සු, මේ රටේ සාමාන්‍ය ජනතාව ඔය විදිහට හිතනවා නම් හොඳද නරකද, කුසල්ද අකුසල්, ඒ මිනිසුන්ගේ ජීවිතත් ස්ථාවර වෙනවා. ඔහොම කියද්දි බුදුහාමුදුරුවෝ කියනවා බද්දිය හරියට හරි. බ්‍රාහ්මණ ක්ෂත්‍රීය වෛශ්‍ය ශුද්‍ර විතරක් නෙවෙයි, මේ ඉස්සරහෙන් තියෙන සල්ගස් පේලිය වුණත් ඔය කියන ධර්මයට අනුව හික්මෙනවා නම් මේ සල්ගස් වුණත් අකාලේ විනාශ වෙන්නේ නෑ. මිනිස්සු ගැන කවර කතාද? එනිසා අපේ පින්වතුන්ලා අද ඉඳන් කවුරුත් කිව්වා කියලා, පොත්පත්වල තිබ්බා කියලා, ආගමික ශාස්තෘවරු ඉගැන්වුවා. ඔය ආගමික ශාස්තෘවරු කියන ඔක්කොම ඇත්ත නෙවෙයිනේ. ඒගොල්ලෝ කියන ඔක්කොම ඇත්ත වුණා නම් ලෝකෙ මෙහෙම ව්‍යසනයක් වෙන්නේ නෑ. බුදුහාමුදුරුවෝ ආගමික මතවාදයක් නෙවෙයි කියන්නේ, දර්ශනයක්. ලෝකේ යථාර්ථය ගැන. අනිත් සියලුම ඒවා ආගම්. මේක දර්ශනයක්. ජීවිතේට ප්‍රායෝගිකව එකතු කරගත යුතු දෙයක්. එනිසා එක එක මතවල ඉඳගෙන ලෝකෙ දිහා බලන්නේ නැතුව ධර්මය මොකක් වුණත් කර්මය එකයි කියන සංකල්පයෙන් අපි වැඩ කරන්න ඕනේ. ලෝකේ ආගම් වෙනස් වෙන්න පුළුවන්. හැබැයි කර්මය හැමෝටම බෙදන්නේ එක හැන්දෙන්. එනිසා ඔය ඇත්තන්ගේ ජීවිතත් ප්‍රායෝගිකව ලස්සන කරගන්න වැඩපිළිවෙලක ඔය ඇත්තෝ නිරත වෙන්න ඕනේ. එහෙනම් අද ඉඳන් කොහොමද දෙයක් කළ යුතුද නොකළ යුතුද කියලා තීරණය කරන්නේ? වචනයක් වුණත් පිට කරන්නේ. මේක හොඳද නරකද? මේවා කුසල්ද අකුසල්ද? දිගු කාලයක් මේ දේවල් කළොත් මට වෙන්නේ යහපතක්ද අයහපතක්ද? මේ දේවල් කළොත් නුවණැත්තෝ ගරහනවද නැද්ද? එතකොට හරි පරිස්සම්. වචනයක් දාන්න කලිනුත් හිතන්න. ඉන්දියාවේ තියෙනවා කියමනා වී දාපන් බිමට ඇහිදින්න පුළුවන්. වචන දාන්න එපා ඇහිදින්න බෑ. මොකද්ද මේකෙන් කියන්නේ? වී දැම්මොත් ඇටෙන් ඇටේ හරි ඇහිදින්න පුළුවන් ඉවර වෙනකන්. වචනයක් දැම්මොත් බෑනේ. ඔය අපේ මිනිස්සු සමහර වෙලාවට එක දේවල් කියලා ඊට පස්සේ කියන අනේ සොරි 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 සොරි. දහස් පාරක් කිව්වත් ඉතින් අර මිනිහාගේ හිතේ ඇතිවෙච්ච කැලල මකණ්ඩ අවුරුදු 50ක් ගිහිල්ලත් කියනවා නේ එදා උඹ මට මෙහෙම කිව්වනේ නේද? ඒ නිසා වචනයක් දාන්න කලින් හිතන්න කිව්වා, දාන මොහොතේ හිතන්න කිව්වා, දැම්මට පස්සේ හිතන්න කිව්වා. දෙයක් කරන්න කලින් හිතන්න කිව්වා, කරන මොහොතේ හිතන්න කිව්වා, කළාට පස්සේ හිතන්න කිව්වා. එතකොට අපිට ජීවිත ලස්සන කරගන්න පුළුවන්. මේ බණ ඔයත්න්ගේ ජීවිතවල සතුට, සැපය, සන්තෝෂය පිණිසම හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරා. පින්වතුනි, හැම මොහොතකම තිසරණය සමාදන් වෙන්න. බුදුන් සරණ යන්න, දහම් සරණ යන්න, සඟුන් සරණ යන්න. පන්සිල් පද පහ රකින්න උපරිමයෙන්ම ආරක්ෂා කරන්න. ඔයත් උත්සාහ කරන්න ඕනේ පන්සිල් පද පහ ආරක්ෂා කරගන්න. ඊට අමතරව ලෝකෙ හැම දේම පරිහරණය කරන්න, සැප විඳින්න, ලස්සනට ජීවත් වෙන්න, සල්ලි කන්දරාවක අයිතිකාරයෙක් වෙන්න. හැබැයි දවසක මේ ඔක්කොම දාලා යන්න වෙනවා කියන තැනට හිත හදලා ජීවත් වෙන්න ප්‍රශ්නයක් නෑ. ලක්ෂ ගාණක් වටින වාහනයක එහෙ මෙහෙ යන්න. දවසක මේකත් දාලා යන්න වෙනවා කියන තැනට හිත හදලා විශාකලා එහෙමනේ ජීවත් වුනේ. අවුරුදු 7 දී සෝවාන් වුණාට 16 වෙද්දි කසාද බැඳලා ළමයි 20ක් හැදුවා. මුණුපුරු මිනිබිරියෝ 100ක් වට කරගෙන කෝටි 9ක් වටින දියමන්ති මාලයක් බෙල්ලෙත් දාගෙන යාළු මිත්‍රයෝ පිරිවරාගෙන ගී සින්දු කිය කියා අවුරුදු 120ක් ජීවත් වුණා. ඒ නිසා මේ මනස්ගාත අතාරින්න. සමහරු හිතන් ඉන්නවා සෝවාන් වුණාම සුදු විතරයි අඳින්නේ. කනේ කරේ තියෙන ඒවත් ගලවයි, බිම් බලාගෙන යයි. නේද? එහෙම මේ මනස්ගාත නෑ. සෝවාන් වෙච්ච විසාක කසාදත් බැන්දා. ළමයිනුත් හැදුවා. දෙයියෝ දීපු බබාලා නෙමෙයිනේ. මනුස්සයා දීපු බබාලා. ඊළඟට ආභරණත් පැලැන්දා, ගී සින්දුත් කිව්වා. සෝවාන් වෙනවා කියලා කියන්නේ කයේ ඇති වෙන වෙනසක් නෙමෙයි, මනසේ ඇති වෙන අවබෝධාත්මක ස්වභාවය. ඒ නිසා ඔය ඇත්තොත් සතර අපායෙන් නිදහස් වෙන්න ප්‍රීතිමත් ජීවිතයක්, ලස්සන ජීවිතයක් ගත කරන්න අධිෂ්ඨාන කරගන්න. බෞද්ධයෝ මෙච්චරයි අවසානයේ කියන්න තියෙන්නේ. ආස දෙයක් කන්ඩ, කැමති තැනක යන්න, තමන් කැමති විදිහට ගේ පොඩ්ඩක් හදාගන්න, හොඳ සැප පහසුකම් ඇතිව ලස්සනට ජීවත් වෙන්න. බෞද්ධයෝනේ. බෞද්ධයෝ කියන්නේ හිඟන්නෝ ජාතියක් නෙවෙයි. සමහර වෙලාවට මේ බෞද්ධයන්ව හිඟන්නෝ කරන්න නෑ, හිඟන්නෝ නෙවෙයි. බෞද්ධයෝ කියන්නේ ශාස්ත්‍රීය මිනිස්සු. බලන්නකො බුදුහාමුදුරන්ගේ කාලේ හිටපු බෞද්ධයෝ ටික. අනේපිඬු සිටුතුමාලා, විශාඛා මහ උපාසිකාලා, බිම්බිසාර මහරජුරු, කොසොල් මහරජුරුවෝ නේ. මහා ධනපතියෝ. දුප්පත් පොහොසත් හැමතෙම මේ ධර්මයේ එකයි. හැබැයි බුදුහාමුදුරුවෝ කියනවා දුප්පත් වෙලාම මැරෙන්න ඕනේ නෑ, සාර්ථක දහමක් තියෙනවා. බුදුහාමුදුරුවෝ කියනවා උට්ඨාන වීර්යාධිගතා, උත්සාහයෙන් වීරියෙන් සල්ලි හම්බ කරන්න. බාහා බල පරිචිතා, අතපය වෙහෙස කරන්න, ස්වේදා වක්කිත්තේහි දහඩිය මුගුරු වගුරුවන්න, හම්බ කරන්න සල්ලි ඒවා ධාර්මිකයි. හම්බ කරද්දි හැබැයි බඹරස්සේන ඉරියතෝ මල නොතලා රොන් ගන්න මීමැස්සා වගේ කාටවත් කරදරයක් කරන්න එපා. දැන් මීමැස්සා රොන් ගත්තා කියලා මලට හානියක් නෑනේ. ඒ වගේ තමයි තලා පෙලා අනුන්ගෙන් හොරකම් කළා නෙවෙයි, මහන්සියෙන්. වම්මිකෝ වූපචීයති, වේයක් තුඹස බදිනා වගේ රැස් කරන්න සල්ලි විශාල ධනස්කන්ධයක උරුමකාරයෙක් වෙන්න, සතුටින් ඉන්න, අවබෝධය තුළ ඉන්න. ඒ අවබෝධය තුළ ප්‍රායෝගිකව මේ දර්ශනය ජීවිතයට එකතු කරගෙන මෙලොව ජය ගන්න, පරලොව ජය ගන්න, උතුම් නිවනින් සැනසෙන්න මේ අහපු බණ උපනිශ්‍රය වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. පින්වතුනි, රැස් කරගත් සියලු කුසල සම්භාර ධර්මයෝ පින් කැමති සියලු දෙවියන්ට අනුමෝදන් කරමු, අනුමෝදන් වේවා. දෙවියෝ දිව්‍ය ආයුෂයෙන් වර්ණයෙන් සැපෙන් බලයෙන් ප්‍රඥාවෙන් වැඩෙත්වා. ඔයත හැම දෙනාම දෙවියෝ සුරකිත්වා. එසේ ආශිර්වාද කරන දෙවියනුත් අමා මහ නිවනින් සැනසෙත්වා කියලා දෙවියන්ට පින් දෙමු. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ ශාසනං. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ දේශනං. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ ශාවකාති. දෙවනුව කල්පනා කරන්ට රැස් කරගත් සියලු කුසල සම්භාර ධර්මයන් සමුපකාර සමිතියේ නමින් මිය පරලොව ගිය සියලු සමාජිකයන්ටත් පසුගිය දා හදිසි ආපදා තත්ත්වයෙන් ජීවිත අහිමි වූ සියලු දෙනාටත් නැසී ගිය සමුපකාර අධ්‍යක්ෂක මණ්ඩල කාර්ය මණ්ඩල සමාජිකයන්ටත්. කාරක සභා මහ සභා ඇතුළු සියලු සමූපාකාර සාමාජිකයන් ඇතුළු සියලු දෙනාටත් පින් අනුමෝදන් කිරීම පිණිස බලාපොරොත්තු වෙනවා. ඒ හැම දෙනාටම මේ පින් ලැබේවා. විශේෂයෙන් අද පින්කමට සහ සම්බන්ධ වෙන ඔබ නමින් මිය පරලොව ගිය යම් තාක් ඥාති වර්ගයා වෙත්නම් මේ සියලු ඥාතීන්ටත් මේ පින් අත් වේවා. ඔවුන්ට මේ පින් ඇසේවා, දැනේවා, පින දැක සතුටු වේවා, අනුමෝදන්ව සතුටු වේවා, දුකින් අත මිදේවා, සැප ලබා ගනීවා, නුදුරු භවයකම අමා මහ නිවනින් සැනසෙත්වා කියලා සාදු කියලා පින් දෙන්න. අවසාන වශයෙන් රැස් කරගත්තා වූ සියලුම කුසල සම්භාර ධර්මයන් අද පින්කමේ දායක මූලික කාරක භාවයට පත්වන සමුපකාර සමිතියේ ගරු සභාපතිතුමන්, අධ්‍යක්ෂක මණ්ඩලයේ සියලු දෙනා, සමස්ත කාර්ය මණ්ඩලය, ඔවුන්ගේ පවුල්වල සමාජිකයන්, කාරක සභා මහ සභා ඇතුළු සියලු සමුපකාර සමාජිකයන්ටත් මේ පින් එකසේ හේතු වේවා, වාසනාව වේවා. අද මේ බණ අහන්ට එක රාශි වුණු ලොකු කුඩා සෑම සියලු දෙනාටත් මේ පින්කමට ආව ගිය දැක බලා සතුටු වුණු, අත දුන්න, හිත දුන්න, වචනයකින් හෝ උපකාර කළ හැම දෙනාටත් එකසේ මේ පින් හේතු වේවා, වාසනාව වේවා. විශේෂයෙන් මේ සඳහා ඔබට අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කළ අපේ ලියනගෙදර සමරවීර ශ්‍රී වර්ධනාරාමාධිපති විචිත්‍ර භානි අපේ සහෝදර කල්‍යාණ හිත මිත්‍ර මාතටෙල්ලේ විනීත පණ්ඩිත හාමුදුරුවෝ ඇතුළු ගෞරවනීය මහා සංඝරත්නයටත් බණ ඇසූ ඔබ සැමටත් එකසේ මේ පින් හේතු වේවා, වාසනාව වේවා. ඔබ සෑම සියලු දෙනාම මේ පින් බලයෙන් නිදුක් වේවා, නිරෝග වේවා, සුවපත් වේවා. කායික වේදනා මානසික පීඩා දුරු වේවා. කරන කියන කටයුතු සියල්ලක්ම සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. මෙලොව ජීවිතේ වාසනාවන්ත වේවා. පරලොව සුගතිගාමී වෙත්වා. අවසන උතුම් නිවන් සම්පත් පිණිසම මෙපින හේතු වේවා, වාසනාව වේවා, පාරමිතාවක්ම වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. හොඳයි, මේ විදිහට කියන්න. රැස් කරනා පින ඒ පසු පස්සේ සැප සලසන්නට හැමතිස්සේ මේ රැස් කරනා පින් එනවාමයි. යන යන ගමනේ පසුපස්සේ සීල සමාහිත නුවණ වැඩිගෙන නිවනට යන මඟ වැටහේවා. දහම කියා දෙන කලන මිතුරු හැම නිරතුරු ඇසුරට පත්වේවා. ශෝක කෙලෙස් නැති සීත නිවන් ඇති සදහම් මඟ මට සිහි වේවා. රාග විරාගිත ඥාන ප්‍රභාවිත අමා නිවන් සුව සැලසේවා. දෝත තබා හිස සාදු කියන්ටයි. සීත නිවන් සැප මට ලැබ ගන්ටයි. සෑම දිනම බුදු ගුණ සිහිවන්ටයි. සාදු සාදු මම නිවන් දකින්ටයි. සාදු සාදු සාදු. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයු වන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති මිනාතේ සමිජ්ඡතු. අනන්ත තෙරුවන් ගුණ බලෙන් සියලු දෙනාටම යහපතක්ම වේවා. හොඳයි, සාධු නාදයක් පවත්වමු කවුරුත්. අද අපිට මේ උතුම් වූ ධර්මානුශාසනාව සිද්ධ කරන්නට යෙදුණු අපේ හාමුදුරුවන් වහන්සේ ගැන අවසරයි. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, මම හිතනවා හැමෝම බණ අහන්න ඇති කියලා. හොඳට ධර්ම දේශනාව අපේ හාමුදුරුවෝ සිද්ධ කරා. අපිටත් ඉතින් පහසු වුණා මෙතන ලයිව් එකකුත් දෙන නිසා. අපි පන්සලේ ඉඳන් අපි හැමෝම ධර්ම දේශනාව ශ්‍රවණය කරා. ඉතින් ඔබ අප කෙරෙහි අනුකම්පාවෙන්මයි කොතෙකුත් වැඩ රාජකාරි තිබුණත්, කොතෙකුත් පින්කම් තිබුණත් අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ වැඩම කරන්නට යෙදුනේ අප කෙරෙහි, විශේෂයෙන්ම අපේ සභාපතිතුමා ඇතුළු මේ ආයතනයේ හැමදෙනා කෙරෙහිම අනුකම්පාවෙන්, අපේ පින්වතුන්ලා කෙරෙහි අනුකම්පාවෙන්. ඉතින් නැවත නැවතත් අපේ හාමුදුරුවන් වහන්සේට පුණ්‍යානුමෝදනා සිද්ධ කරනවා. තව තවත් ඔබට අපට අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කරන්නට හාමුදුරුවන් වහන්සේට ශක්තිය ධෛර්යය ලැබේවා. අපේ හාමුදුරුවන් වහන්සේත් නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හැම දෙනාටම සම්මා සම්බුදු සරණයි..